It's time to give, time to forgive all your relatives and friends. It's time to give, it's time to live honestly with no pretense. It's time to share, it's time to care about every move you make. It's time to share and to declare the hope in my heart won't break. It will never break. It's time to speak, not to be weak. It's time to stand up for us. It's time to seek the highest peak. And to struggle with all your might. It's time to strive and to survive. إن الحمد لله نحمده ونستعينه ونستغفره ونؤمن به ونتوكل عليه ونعوذ بالله من شرور أنفسنا ومن سيئات أعمالنا من يهدي الله فلا مضل له ومن يضلل فلا هادي له وأشهد أن لا إله إلا الله وحده لا شريك له وأشهد أن محمدا عبده ورسوله أما بعد සියලුම ප්‍රශංසා ලෝකේ එකම දෙවියන් වහන්සේ වන අල්ලාහ් දෙවියන් වහන්සේට හිමි වේවා කියලා මා ප්‍රාර්ථනා කරනවත් එක්කම ඒ අල්ලාහ් දෙවියන් වහන්සේගේ සාමය හා සෞභාග්‍ය ලොව මුස්ලිම් වරුන්ගේ එකම නායක මුහම්මද් නබිතුමා හටත් ඔහුගේ අගනා වටිනා ජීවන මාර්ගය අනුගමනය කරමින් ජීවත් වූ සියලු දෙනාටම හිමි වේවා කියා මා ප්‍රාර්ථනා කරනවා. මිත්‍රවරුනි සහෝදර සහෝදරියනි අද දින අපි උත්සාහ දරන්නේ මේ අවස්ථාව උපයෝගී කරගෙන ශ්‍රී ලංකාව Tamanගේ මව් රට වෙනුවෙන් සලකන ශ්‍රී ලංකාවට ආදරය කරන සියලුම ජාතින්ට අදිශයම පණිවිඩයක් ලබා දීමටයි අපි මේ උත්සාහ කරන්නේ. මන්ද ශ්‍රී ලංකාව කියන්නේ අපි ඉපදුණු රට. ශ්‍රී ලංකාව කියන්නේ අපි ජීවත් වන්නා වූ රට. ශ්‍රී ලංකාව කියන්නේ අපි අවසාන උස්මේ එළන තාක්කල් අපි ආදරණය කරන රට. අවාසනාවන්ත ලෙස අපගේ මේ රට දශක 3ක කාලයක් එනම් වසර 30ක කාලයක් කුරිරු යුද්ධයක මුණ දුන්නු ඒ තිත්ත අත්දැකීමට උරුමකම් කියන රටක් කියන එක අපි කවුරුවත් දන්නවා. රටේ උතුරු කොටසේ ඇති වූ අරගලයක් කරහා දෙමළ සුළු ජාතීන්ට මේ රටේ ඔවුන්ගේ අයිතිවාසිකම් පිළිබඳව අසාධාරණකම් සිදු වෙනවා කියා සිතමින් දෙවන්ත අරගලයක් මේ රටේ ඇති වෙලා ඒ අරගලය යුද්ධයක් බවට පරිවර්තනය වෙලා ඒ යුද්ධය අරහා දසලක්ෂ ගණනාවක් ජීවිතය අහිමි වෙලා අගනා වටිනා දේපල විනාශ වෙලා මේ රටේ උතුම් නායකවරුන් කීප දෙනෙක් ජීවිතයෙන් වන්දි ගෙවලා මේ සියලු දේ ඉවර වෙලා අවසාන වශයෙන් දැනට වසර 3කට කාලයකට ඉස්සෙල්ලා මේ රටට සාමය උදා වෙලා යුද්ධේ නිම වෙලා ත්‍රස්තවාදයේ තුරන් වෙලා අපි කවුරුවත් සමගියෙන් සමාදානයෙන් ජීවත් වන්නා වූ කාල පරිච්ඡේදය තුල තමයි මේ කතාව අපිට කතා කරන්නට සිද්ධ වන්නේ. මොකද්ද එදා ද්‍රවිඩ ජනතාව ඔවුන් සිතුවේ මේ රටේ වාසය කරන බහුතර සිංහල ජනතාව නැත්නම් ඔවුන්ගේ නායකවරුන් අරහා අපිට සාධාරණයක් ඉෂ්ට වන්නේ නැහැ. අපේ අයිතිවාසිකම් උල්ලංඝනය වෙනවා. එම නිසා අපි අයිතිවාසිකම් දිනා ගන්නට නම් සිංහල බහුතර ජනතාවට හැරෙයිව නැත්නම් මේ රටේ පාලකයන්ට එරෙහිව සටන් කරලා තමයි ඒ ජයග්‍රහණය අපිට ලබා ගන්න පුළුවන් කියලා සිතලා ඔවුන් එදා ආයුධය ලබා ගත්තා.
ප්‍රතිඵලය උනේ ඔවුන් විනාශ වුණත් එක්ක මේ රටත් විනාශ වුණා. එදා සිංගප්පූරුවේ අගමැති ලී කුවාන් යූලා මේ ශ්‍රී ලංකාවට එවිල්ලා මට මේ කොළඹ වගේ ලස්සන නගරයක් මගේ සිංගප්පූරුවත් පරිවර්තනය කරන්න ඕනේ කියලා ගිය දවස එම් පිටින්ම අරවලා අද කොළඹ අපි කියන්නේ අපි සිංගප්පූරුවක් වෙන්නට ඕනේ කියලා. මේකයි යුද්ධය අපිට ලබා දුන්නු ප්‍රතිඵලය. මිත්‍රවරුනි, අපි මේ යුද්ධය ගැන මතක් කරන්නේ වෙන මොනාටවත් නෙවෙයි. එදා ද්‍රවිඩ ජනතාව සිතුවා ඔවුන්ට බහුතර සිංහල ජනතාව අරහා අසාධාරණකම් මේ රටේ සිද්ධ වෙනවායි කියලා. ඒකේ ප්‍රතිඵලය තමයි මේ යුද්ධය. අද වර්තමාන තත්ත්වය බලන්න එදා යුද්ධය සිංහල ජනතාවට විරුද්ධව දියත් කරපු යුද්ධයක් කියලා අපිට කියන්නටත් බෑ. හේතුව LTT කොටි සංවිධානයේ ප්‍රථම ඝාතනය වූයේ එල්ෆ්‍රඩ් තුරයප්පා ද්‍රවිඩ ජාතිකයෙක්. උන්ගේ අවසාන ප්‍රහාරය වුණේ අකුරැස්ස මුස්ලිම් දේවස්ථානයේ බෝම්බ ප්‍රහාරය. එනම් ඔවුන්ගේ මිලෙච්ච ඒ යුද්ධයේදී ප්‍රථම බිල්ලට හිමි වෙන්නේ සුළු ජාතිකයෙක්, අවසාන වශයෙන් මිය යන්නේ සුළු ජාතික අය නියෝජනය කරන දේවස්ථානයේ සමාජිකයෝ. ඒකයි මේ කියන්නේ ಜಾති ભેද ಜಾති ආගම් ભેදයෙන් තොරව සියලු දෙනාම පිළිගත්තු මේ යුද්ධය නැවත වෙනත් ස්වරූපයකින් එනවාද කියන සැකයක් තමයි මේ අවස්ථාවේදී අපිට මතුවලා තියෙන්නේ. අපි එයි මේම කියන්නේ මිත්‍රවර්ණී සහෝදර සහෝදරියනි, අද බලන්න මේ රටේ දෙමළ ජනතාවට එරෙහි කරපු සියලු දේම Taman ජයගත්තා කියලා සිතමින් බහුතර සිංහල ජනතාවගෙන් කොටසක් Taman ඒ බහුතර සිංහල ජනතාවට නායකත්වය ලබා දෙනවා කියා පවසමින් දැන් පටන් අරන් තියෙනවා මුස්ලිම් ජනතාවට විරුද්ධව, ශ්‍රී ලාංකේය මුස්ලිම් ජනතාවට විරුද්ධව ಜಾති ભેදය අහුස්සමින් නැත්නම් ඔවුන්ට විරුද්ධව ඔවුන්ගේ අයිතිවාසිකම් පිළිබඳව ඔවුන්ගේ ආගමික දේවල් පිළිබඳව නැති දේවල් අහුස්සමින් මේ රටේ නැවතත් බෙදුම් වාදයක් නැත්නම් මේ රටේ නැවතත් සාම්‍ය නැති තත්වයක් උදා කරන්නටයි මේ අවස්ථාවේදී උත්සාහ කරන්නේ. මම මේක කියන්නේ කාටවත් නෙමෙයි. අපි දන්නවා මේ රටේ මාස 10කට ඉස්සෙල්ලා නිර්මාණය වූ සංවිධානයක් තමයි බොදු බල සේනාව කියන සංවිධානය. ඒ සංවිධානයත් ඔවුන්ට පස්සේ ඉඳගෙන මේ ශ්‍රී ලංකා රජය නියෝජනය කරන ජාතික හෙළවුරිමේ කියන පක්ෂයත් එකතු වෙලා අද ප්‍රසිද්ධයෙන්ම මුස්ලිම් ජනතාවට විරුද්ධව කටයුතු කරන්නට ආරම්භ කරලා තිබෙනවා. ඔවුන්ගේ මේ සටන නැත්නම් මුස්ලිම් ජනතාවට විරුද්ධව ඔවුන් කරන මේ ක්‍රියාකලාපයට ඔවුන් හතරගත්තු ආයුධය තමයි හලාල් සහතිකය. හලාල් සහතිකය අරහා මුස්ලිම් ජනතාවට හලාල් කරන්නට පුළුවන් අයිතියක් තිබෙනවා අපි ගරු කරනවා කියා පවසමින්, නමුත් බෞද්ධ ජනතාවට නැත්නම් සිංහල ජනතාවට බලහත්කාරයෙන් හලාල් කවන්නට මේ උත්සාහයක් දරනවායි කියලා පවසමින් මේකට විරුද්ධව අපි සටන් කරන්නට ඕනේ කියලා Tamanගේ සටන දැන් ආරම්භ කරලා එකින් එක දැන් වුන් දියත් කරමින් යනවා අපි දකිනවා. මිත්‍රවර්ණී සහෝදර සහෝදරිනි, අපි උත්සාහ දරන්නේ මෙතන බහුතර සිංහල ජනතාවට විරුද්ධව යමක් ප්‍රකාශ කරන්නට නොවේ. අපි තරයේ විශ්වාස කරනවා බොදු බල සේනාව කියන්නේ නැත්නම් ජාතික හෙළවුරිමේ කියන්නේ මේ රටේ බහුතර සිංහල බෞද්ධ ජනතාව පිළිගත්තු ආයතන නැත්නම් සංවිධානය නොවේ. ඒක අපි ඔප්පු කරනවා. එයි මතක තියාගන්න, අද බොදු බල සේනාව නැත්නම් ජාතික හෙළවුරිමය පුරසාරන් දොඩවනවා බෞද්ධ ජනතාවගේ අයිතිය පිළිබඳව නැත්නම් මේ ශ්‍රී ලාංකික අනන්‍යතාවය පිළිබඳව බොදු බල සේනාවක් මේ රටේ ඇති කරලා බෞද්ධයන්ගේ ඒ අයිතිය තහවුරු කරන්නටයි Taman උත්සාහ කරන්නේ කියලා. නමුත් එක දෙයක් පැහැදිලි, මේ රටේ බහුතර සිංහල බෞද්ධ ජනතාව මොවුන්ගේ මේ මුලාවට නැත්නම් මොවුන්ගේ මේ බොරු පුරසාරම් වලට යටත් වෙලා ක්‍රියා කරන්නේ නැහැ කියන එක අපිට දැනටමත් තහවුරු වෙලා තියෙන්නේ. එයි අපි මේක කියන්නේ අද බලන්න මේ රට 80%ක් සිංහල බෞද්ධ ජනතාව ජීවත් වන්නා වූ රටක්. ඒ කියන්නේ කෝටි 2ක ජනගහනයක් නම් කෝටි 1.5කට වැඩි 1,75,000කට වැඩියෙන් බෞද්ධ සිංහල ජනතාව එකතු වෙන රටක බොදු බල සේනාව ඔවුන්ගේ ප්‍රකාශයක් නිකුත් කරනවා. මහරගමේ ඔවුන්ගේ උද්ඝෝෂණයක් ඔවුන් සංවිධානය කරනවලු. ඒකට 15000ක් සහභාගී වෙනවලු. 15000 කියලත් සහභාගී වුණේ 2000කට කිට්ටු සංඛ්‍යාවක්. ඒක වෙන කතාවක්. අපි තර්කයකට පිළිගමු
ඔව් 15000 සහභාගී වුණා කියලා අපි අහන්නේ 1,75,00,000කට වැඩි බෞද්ධ ජනතාවක් ජීවත් වන්නා වූ රටක ඔවුන්ට 15000 එකතු කරන්න පුළුවන් කියන එකෙන් තේරුම ඔවුන්ගේ පස්සෙන් බෞද්ධ ජනතාව යන්නේ නැහැ. සිංහල බෞද්ධ ජනතාව මොවුන්ගේ පස්සෙන් යන්නේ නැහැ කියන එකට ඔවුන් සංවිධානය කරන උද්ඝෝෂණවල සාක්ෂි දරනවා. තවත් මේ දේශපාලන පක්ෂයක් තමයි මේ ජාතික හෙළ උරුමය. කවුද මේ ජාතික හෙළ උරුමය කියන්නේ? ජාතික හෙළ උරුමය කියන්නේ මේ රටේ ධර්ම රාජ්‍යයක් ගොඩනගන්න ඕනේ කියලා සිවුර හැඳගෙන පාර්ලිමේන්තුවට පිවිසු භික්ෂුන් වහන්සේලා පිරිසක්. ඔවුන්ට නායකත්වය දෙන්නේ භික්ෂු වහන්සේ නමක් නෙමෙයි, චම්පික රණවක කියන අමාත්‍යවරයෙක්. මේ ජාතික හෙළ උරුමය ගැන කතා කරන්නට මේක දේශපාලන වේදිකාවක් නෙමෙයි. නමුත් අපි එක දෙයක් මතක තියාගන්න, මේ බහුතර සිංහල ජනතාව මේ ජාතික හෙළ උරුමයේ පස්සෙන් යනවා නම් මතක තියාගන්න අද මේ රට පාලනය කරන්න ඕනේ ජාතික හෙළ උරුමයේයි. බහුතර සිංහල ජනතාව 80%ක් ජීවත් වන්නා වූ රටක ඔවුන්ට මේකේ පාලනය ලබා ගන්න බැහැ කියන එකෙත් තහවුරු වන්නේ ඔවුන්ගෙන් පස්සේ සිංහල මේ බහුතර බෞද්ධ ජනතාව යන්නේ නැහැ කියන එකයි මේකෙන් තහවුරු වෙන්නේ. ජාතික හෙළ උරුමය කියන්නේ කවුද? ධර්ම රාජ්‍යයක් ගොඩනගන්න ඕනේ කියලා පාර්ලිමේන්තුවට ඇවිල්ලා දැන් මොකද උන් කියන්නේ? රජගෙදර අරක්කු ගෙවුවට කමන්නේ ඔන්න බුදුදහම. රජගෙදර ෂොට් එකක් ගෙවුවට කමන්නේ ඒකට අයිතියක් තියනවායි කියලා එල්ලා වෙලා ආමදුරු ප්‍රසිද්ධයෙන් නිවේදනිකුත් කරන තරමට බුදුදහම පාවා දුන්නු සංවිධානයක් මේ ජාතික හෙළ උරුමය කියන්නේ. ඒක විතරක්ද? නිදන් හොරකම් කරනකොට රජයේ එන්චයිලා නිදන් හොරකම් කරගෙන යනකොට අන්න ජාතික හෙළ උරුමයෙන් වාර්තාවක් ලබා දෙන්න නැත්නම් නිවේදනයක් නිකුත් කරනවා. නිදන් ටික ලබා ගැනීමේ අයිතිය ආණ්ඩුවට තියෙනවායි කියලා. එනම් බුදුදහම කිසිසේත් අනුමත කරන්නේ නැති සොරකම් වලට සහතික දෙන, මත්පැන් වලට සහතික දෙන, රජගෙදර අරක්කු ගැව්වට කමන්නේ නැහැ කියලා ප්‍රකාශ කරන මොහුන් කොහොමද බුදුදහම ආරක්ෂා කරන්නේ කියලා අපි අහන්නට කැමති. මිත්‍රවර්ණි සහෝදර සහෝදරනි, මතක තියාගන්න මේ රටේ මුස්ලිම් ජනතාව ගැන කතා කරනවා නම් අපිට කතා කරන්න ඉතිහාසයට යන්නට වෙනවා. නමුත් අද ඉතිහාසය ගැන කතා කරනකොටත් කියන්නේ ඉතිහාසය විකෘති කරලා තියෙනවායි කියලා. ඇත්ත. ඉතිහාසය මුස්ලිම් වරුන්ගේ ඉතිහාසය විකෘති කරලා තියෙන්නේ. අපි ඉතිහාසය දිහා බැලුවා නම් මුස්ලිම් වරුන්ගේ ඉතිහාසය අපි 1500ක් 1600ක් කිව්වට මුස්ලිම් වරුන්ගේ ඉතිහාසය ඊට වඩා පැරණි. නමුත් මොහුන් පිළිගත්තු නැත්නම් මොවුන්ගේ පාසල් පාඨමාලාවල ඇතුළත් කරපු ඉතිහාසය අරහා අපි බැලුවත් හරි මතක තියාගන්න මේ රටේ ශ්‍රී ලාංකේය මුස්ලිම් වරුන් එදා සෙනරත් රජතුමාගේ කාලයේ සිට වර්තමාන ජනාධිපති අතිගරු මහින්ද රාජපක්ෂ මහත්මයාගේ කාලය දක්වා කෙලෙහි ගුණ දක්වන ශ්‍රී ලාංකීය අනන්‍යතාවයට ගරු කරන Taman ශ්‍රී ලාංකිකයෝ කියලා පපුව තට්ටු කරලා කතා කරන ඊටමත් නිර්භීත ඊටමත් රම්‍යශීලී නිර්මාණශීලී ජන කොටසක් තමයි ශ්‍රී ලංකාවේ මුස්ලිම් වරුන්. එදා සෙනරත් රජතුමාගේ කාලය පටන් ඉතිහාසය අරන් බලන්න දවසක් හරි මුස්ලිම් ජනතාව මතක තියාගන්න මේ රටේ අඟලක්වත් වෙනම රාජ්‍යයක් ඕනේ කියලා සටන් කරපු ජන කොටසක් නෙවෙයි. එදා LTTE කොටි සංවිධානය මතක තියාගන්න බෙදුම් වාදයක් ඇති කරලා එදා වෙනම රාජ්‍යයක් ඉල්ලලා සටන් කරනකොට මොකද්ද ප්‍රතිඵලය? අපි කතා කරන්නා වූ ද්‍රවිඩ භාෂෙන්ම කතා කරන සහෝදරවරුන් කියලා අපි බැලුවේ නැහැ. එදා මුස්ලිම් ජනතාව කොටින්ට සහයෝගය දක්වන්නට ඉඩකඩ තිබුණා. එයි අපේම භාෂාව කතා කරන සුළුතර ජාතීන් ඔවුන්ට තමයි අපි අපේ සපෝට් එක නැත්නම් අපේ සහයෝගය දෙන්නට ඕනේ කියලා අපි සිතන්නට ඕනේ. නමුත් ශ්‍රී ලාංකික මුස්ලිම් ජනතාව ඒ තරම් ශ්‍රී ලාංකීය අනන්‍යතාවයේ බාල්දු කරන්නවත් නැත්නම් මේ රටේ ස්වෛරභාවයට හානි සිදුවන විදියටත් කටයුතු කරන්නට එදා මුස්ලිම් වරුන් උත්සාහ දැරුවේ නැහැ. ඒකේ ප්‍රතිඵලය තමයි මතක තියාගන්න එදා 1945 නොවැම්බර් මාසේ 9 වෙනි දින ශ්‍රී ලංකා පාර්ලිමේන්තුවේ 1945 කියන්නේ ශ්‍රී ලංකාව නිදහස් ලබන්නට පෙර ශ්‍රී ලංකා පාර්ලිමේන්තුවේ ශ්‍රී ලංකා ඩොමිනියන් ස්ටේටස් බිල් කියන ඒ කෙටුම්පතක් සම්බන්ධව එදා සාකච්ඡාවක් පාර්ලිමේන්තුවේ තියෙනකොට එවකට මුස්ලිම් නායකයෙක් දොස්තර ටී.බී. ජායා එතුමා ප්‍රකාශයක් කරනවා
එදා වාද විවාදයක් ඇති වෙනවා ශ්‍රී ලංකාවට නිදහස් ලබා ගන්න කෙසේද නිදහස ලැබෙනකොට සියලු ජාතීන්ගේ අයිතිවාසිකම් පිළිබඳව කුමක්ද කළ යුත්තේ කියන ඒ සාකච්ඡාවේදී මෙන්න දොස්තර ටී.බී. ජායා මුස්ලිම් නායකයා එදා නොවැම්බර් මාස 9 වෙනිදා 1945 පාර්ලිමේන්තුවේ කියපු කතාව මොකද්ද? එතුමා කියනවා when the question of independence arises we the Muslims will put aside all our differences and stand together with the Sinhalese. මොකද්ද මේකේ පරිවර්තනය? නිදහස කියන මාතෘකාව එනකොට ශ්‍රී ලංකාවට නිදහස කියන ප්‍රශ්නේ එනකොට මතකයේ තියාගන්න ශ්‍රී ලාංකේය මුස්ලිම් වරුන් වන අපි අපේ සියලුම මතභේද පැත්තකට දාලා මේ රටේ බෞද්ධ සිංහල ජනතාවත් එක්ක එකතු වෙලා වැඩ කරමින් මේ රටේ අනන්‍යතාවයේ සුරකීමට නැත්නම් තහවුරු කරන්නට මුස්ලිම් වරුන් අපි සූදානම් කියලා එදා 1945 නොවැම්බර් මාස 9 වෙනිදා දොස්තර ටී.බී. ජායා එදා පාර්ලිමේන්තුවේ ප්‍රකාශයක් කරා. මේවා ඉතිහාසයේ ඕනනම් ඥානසාර ආමතුරුලාට මෙව්වත් විකෘති කරපු ඉතිහාසෙ වෙන්නට පුළුවන් නම් අදටත් ගිහිලා පාර්ලිමේන්තුවේ ඇන්සර්ට් එක අරන් බලන්න. දොස්තර ටී.බී. ජායා මේම කියනකොට එවකට හිටපු පාර්ලිමේන්තු මන්ත්‍රීවරයෙක් ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ නිර්මාතෘ එස්.ඩබ්ලිව්.ආර්.ඩී. බණ්ඩාරනායක මහතා එතුමා එදා පාර්ලිමේන්තුවේ නියෝජනය කරන ජ්‍යෙෂ්ඨ සිංහල නායකයෙක්. එතුමා කියනවා the Sinhalese will stand forever indebted to the Muslims for the unselfish stand they took on the question of independence. මොකද්ද? ශ්‍රී ලංකාවේ නිදහස පිළිබඳව ආත්මාර්ථකාමී විදියට නොව ශ්‍රී ලංකාව ගැන සිතලා මුස්ලිම් වරුන් ගත්තු මේ ස්ථාවරයට සිංහල අපි කවදාවත් ණය ගැති කියලා එදා එස්.ඩබ්ලිව්.ආර්.ඩී. බණ්ඩාරනායක මහත්මයා ප්‍රකාශයක් කළා. මොකද මිත්‍රවරුනි මීට වඩා සහජීවනයක් මීට වඩා ජාතික කැක්කුමක් මීටත් වඩා ශ්‍රී ලංකාව කියන හැඟීමක් අපිට ඔප්පු කරන්නට බෑ. මේ ඉතිහාසයේ පටන් ගත්තු කාලයේ සිට අද දක්වා බලන්න මුස්ලිම් අපි කවදාවත් මේ රට පාවා දුන්නු ජන කොටසක් නෙවෙයි. නමුත් අවාසනාවන්ත ලෙස මේ බොදු බල සේනාව අදිසියම්ම කලබල සේනාවක් බවට පරිවර්තනය වුණා. ඔවුන් බොදු බලද කලබලද කියලා දන්නේ නැහැ. ඔවුන් අද ඉදිරිපත් කරන ඒ වාදේ නැත්නම් ඔවුන් ඉස්සරහට තබන තර්ක දිහා බලනකොට අපිට තේරෙනවා ඔවුන් කාගෙන් හරි කොන්ත්‍රාත්තුවක් අරගෙන අදිසියම්ම කලබල වුණායි කියලා. ඒකයි අපි කියන්නේ ඔවුන් බොදු බල සේනාව නෙමෙයි ඔවුන් කලබල සේනාව කියලා. මොකද්ද? අදිසියම්ම ඔවුන් කුපිත වෙලා අලාල්ලකින් පටන් අරන් හබායා බුරුකා කියලා ඕම ගමනක් ගිහිල්ලා ඔවුන්ගේ අවසාන ප්‍රතිඵලය වෙන්නේ ශ්‍රී ලංකාවේ මුස්ලිම් වරුන්ව කොහෙන් හරි අරාබි රටක තල්ලු කරන්නට ඕනේ සිංහල අපේ ශ්‍රී ලංකාව අපි රැක ගන්නට ඕනේ කියලා. ඔවුන් මෙවට ඉදිරිපත් කරනවා තර්ක විතර්ක. ඒ තර්ක විතර්ක මාධ්‍ය තුලින් ඔවුන් ප්‍රකාශ කරනකොට අවාසනාවන්ත විදියට අපේ මුස්ලිම් වරුන් නියෝජනය කරලා යන මහත්වරුන් පවා ඔව්වට මේ බොළඳ උත්තර මේ බොළඳ තර්කවලටවත් සමහර අපේ නියෝජිතයන් එතනට අවශ්‍ය උත්තර දෙන්නේ නැහැ. නැත්නම් මාධ්‍ය අසාධාරණකම් සිදු කරනවා. මොකද්ද? උත්තර දෙන්න පුළුවන් අයට අවස්ථාව දෙන්නෙත් නැහැ. වැරදිලාවත් අවස්ථාව දුන්න නම් අවශ්‍ය කාලය ලබා දෙන්නේ නැහැ. මෙව්වට උත්තර ලබා දෙන්න. මොකද්ද ඔවුන් ඉදිරිපත් කරන බොළඳ තර්ක? කියනවා එක පැත්තකින් මේ අලාල් සල්ලි අරහා අලාල් වලින් මේ ප්‍රශ්න පටන් ගත්තේ. හලාල් සල්ලි අරහා කොටි සංවිධානය හා සමාන විවිධ ත්‍රස්තවාදී සංගම් සමිතිවලට නැත්නම් සංවිධානවලට අල් කයිදා වගේ සංවිධානවලට ශ්‍රී ලංකාවෙන් සල්ලි යවනවා. කාටද යවන්නේ? අල් කයිදාවලට. අනේ දෙයියනේ අල් කයිදා කියන්නේ ඔසාමා බින් ලාඩන් කියන එක්කෙනා ආරම්භ කරපු සංවිධානයක්. ඔසාමා බින් ලාඩන් කියන්නේ උප්පත්තියෙන් කෝටිපතියෙක්. ශ්‍රී ලංකාවලින් අලාල් සල්ලි අරගෙන ගිහිල්ලා ඔවුන්ට ප්ලේන්ටි බොණ්ඩවත් මදි. අපි තර්කයට පිළිගමුකෝ. හලාල් සල්ලි ජම්මියතුල්ලාම අරගෙන දෙනවා කියලා. ඔය සල්ලි වලින් ප්ලේන්ටියක් බොන්න පුළුවන්ද? බෑ. මොකද හලාල් සල්ලි කෝටි 90ක් කෝටි 900ක් කියලා ඇස් වාගෙන රාමදුරුම් වහන්සේලා කියනවා. කියනකොට අපේ ජම්මියතුල් උලමා එකෙන් එදා මාධ්‍ය ප්‍රකාශයක් කරලා කියනවා නැහැ. අපි මෙච්චරයි අපිට සල්ලි හම්බ වෙන්නේ මාසෙකට අපිට ලක්ෂ 2ක් වගේ සුළු මුදලක් තමයි අපිට ඉතුරු වෙන්නේ මේක බොරුවක් කියලා කිව්වා. කියනකොට ආයි උත්තර නැහැ. හරි ජම්මියතුල්ලාමා කියන එක අපි පිළිගන්න බෑ කියමුකෝ. මේ රටේ සිංහල ව්‍යාපාරිකයෙක් අර වෙන්ඩෝල් බාම් අයිතිකාරයා. වෙන්ඩෝල් බාම් අයිතිකාරයා කියනවා
මේ මොකද මේ බොදු බල සේනාව කියන බොරුව? මම හලාල් සාතිකය ගන්න මගේ බාම්බලට අවුරුද්දටම දෙන්නේ 9000ක් කියලා. ඔහු එහෙම කියලා කියනවා මේ 9000ක් දෙන මේ 9000ක් දීලා මම මේ වෙන්ඩෝල් නිෂ්පාදනය කරනවා. මගේ ආයතනයේ 200කට වැඩියෙන් වැඩ කරන සිංහල බෞද්ධ ජන මේ කම්කරුවන්. වැරදිලාවත් මේ අලාල් සහතිකය නැති කරගෙන මගේ වෙළඳාම නැති වුණොත් අන්න මේ සිංහලාජ 200ක් මේ විරකියා තරුණයන් බවට පත් වෙනවා කියලා එයා ප්‍රකාශයක් කරනවා. මේකයි ඇත්ත කතාව. කෝටි ගණන් සල්ලි එනවායි කියලා කියනවා. ආයි මෙතන ඔඩිට් කරපු ස්ටේට්මන්ට් ගිනුම් වාර්තාව ලබා දෙනකොට ඒකට උත්තර දෙන්න ආයි කොහෙන් හරි යනවා කොයි මල්ලේ පොල් කියලා. එකක්. අනිත් එක දැන් අපි කියමුකෝ දැන් බොදු බල සේනාවගේ ප්‍රශ්නේ විල්ලා සල්ලි එනවා කියන එකනේ. මේගොල්ලන් එකක් මෙතනින් සල්ලි යවනවා කියන කතාවනේ කියන්නේ. සල්ලි යවනවා. කාටද? අල් කයිදාවට. ඒ වගේම විවිධ ත්‍රස්තවාදීන්ගේ සංවිධානවල මොකද්ද කියන්නේ මේ ශාඛාවල් ශ්‍රී ලංකාවේ තියෙනවා කියන එක. තවත් බොළඳ තර්කයක්. මොකද්ද ශාඛාව? අපි එදා ඇහුවා TNL එකේ යානසාර හිමි කතා කරනකොට කියනවා මාලිගා කන්ද පාරේ අංක 149 ගිහිල්ලා බලන්න ශබාබ් කියලා ආයතනයක් තියෙනවා. කවුද මේ ශබාබ්? සෝමාලියාවේ අල් ශබාබ් කියන ත්‍රස්තවාදී කල්ලියේ ශ්‍රී ලංකා ශාඛාව. යන එම විවාදයෙන්ම මේක කියනවා. දෙයියනේ මේකට උත්තර දෙන්න කෙනෙක් නැහැ. අපි අහන්නේ ඉස්සෙල්ලාම මේ මාලිගා කන්ද පාරේ මේ මැද කොළඹ ප්‍රදේශයේ ත්‍රස්තවාදී ශාඛාවක් තිබෙනවා නම් නන්දි කඩාල් වලට ගිහිල්ලා කිලිනොච්චි වලට ගිහිල්ලා ත්‍රස්තවාදීන්ව අල්ලගත්තු අපේ හමුදාවට බැරි වෙනවද මේ මාලිගා කන්ද ගිහිල්ලා මේ ත්‍රස්තවාදීන්ව අල්ල ගන්නට? අරිම විහිළුවක් නෙමේක. කිලිනොච්චි ගිහිල්ලා අල්ලන්න පුළුවන් නම් එයි බැරි මේ මාලිගා කන්ද ඇවිල්ලා මේ ත්‍රස්තවාදීන්ව අල්ල ගන්න. මොකද්ද? අරක සබබ් මේකත් සබබ් මෙන්න ත්‍රස්තවාදීන්. අපි ගිහිල්ලා බැලුවොත් එතන ත්‍රස්තවාදීන්ද කියලා ත්‍රස්තවාදීන් එතන ආයුධ දෙන්නේ නැහැ. එතන දෙන්නේ ඇස් වලට කාච, ළමයින්ට පොත්පත්, නැත්තම් වියලි ආහාර ලබා දෙන ආයතනයක්. අපි අහන්නේ මේ බොදු බල සේනාවේ උගත් මිත්‍රවරුන්ගෙන් නැත්තම් ඒ මාසංගයේ වහන්සේලාගෙන් අපි අහන්නේ මේ ශබා කියන වචනේ තේරුම දන්නවද ඉස්සෙල්ලා? මේකනේ කාගේ හරි කොන්ත්‍රාතුනේ අරන් තියෙන්නේ. ජම්මියතුල් උලමාට විරුද්ධව කටයුතු කරනවා. ජම්මියතුල් උලමා කියන වචනේවත් හරියට කියන්න දන්නේ නැතුව. ජම්මියතුල්ලා උලමා. ජම්මියතුල්ලා උලමා කියලා සංවිධානයක් කොයි හරි තියෙනවද ලෝකේ? ඒක කියන්නත් දන්නේ නැහැ. සලාෆි කොයිද තියෙන සලාෆි? සලාෆි කියලා අරබි වචනයක් තියෙනවද? සලෆි කියන එකක් කියන්න දන්නේ නැහැ. සලාෆි, කොලාෆි, ජම්මියතුල්ලා උලමා මොකද්ද මේක? ශබාබ් කියන්නේ තරුණ යූත් කියන අර්ථය ලබා දෙන අරබි වචනයක්. ඒ වචනේ තේරුම මොකද්ද? තරුණ. හරි දැන් ජම්මියතු ශබාබ් මේ සෝමාලියාව ශබාබ් කියන වචනේ ඔයගොල්ලන්ට ප්‍රශ්නේ. අපි අහනවා දැන් මේ රටේ ත්‍රස්තවාදී සංවිධානයක් තිබුණානේ. LTT සංවිධානයේ නායකයාගේ නම මොකද්ද? වේලුපිලයි ප්‍රභාකරන්. එතකොට ප්‍රභාකරන් කියන වචනය කොටි වචනයක් නේ. ත්‍රස්තවාදී වචනයක් නේ. එතකොට මඩකලපුවේ නගරාධිපතිතුමියගේ නම මනෝහරි ප්‍රභාකරන්. එනම් මනෝහරි ප්‍රභාකරන් ත්‍රස්තවාදීයේද? දැන් ඊළාම් කියන වචනේ මොකද්ද? බෙදුම්වාදී වචනයක්. තමන්ගේ පාර්ලිමේන්තුවේ ඉන්න ඩග්ලස් දේවානන්ද එමතිවරයාගේ පක්ෂයේ නම ඊළාම් විමුක්ති පෙරමුණ. ත්‍රස්තවාදීන්ද? එතකොට විදුදලයි පුලිගල් විමුක්ති කොටි කියන්නේ කෙලිම ත්‍රස්තවාදීන්ගේ නම. ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ උපසභාපති කරුණාම්මන්ලා ඇති කරපු පක්ෂයේ පිල්ලයන්ලාගේ පක්ෂයේ නම තමිල් මක්කල් විදුදලයි පුලිගල්. දෙමළ ජනතා කොටි සංවිධානය. විමුක්ති කොටි සංවිධානය. එන මේ වචන අල්ලගෙන කියන්නකෝ ත්‍රස්තවාදීන් කියලා. මේ ඔක්කොම පැත්තකට දාමුකෝ අපි. මේ ඔක්කොම පැත්තකට දාමු. දැන් සිංහයා කියන වචනේ මොකද්ද? මේ බොදු බලායට හෙළවුරුමයට ඒ දේශප්‍රේමී වචනයක්. කොටියා කියන්නේ ත්‍රස්තවාදීන්ගේ වචනයක්. එතකොට මොන්ටසෝරි යන ළමයි සිංහයා කියලා ලිව්වොත් දේශප්‍රේමී ළමයෙක්. කොටියා කියලා කිව්වොත් ත්‍රස්තවාදී ළමයෙක්. එහෙමද? එයි මේ දැනගෙන මේ බොරුව කියන්නේ. අතන ශබාබ්මු මේකත් ශබාබ්ලු කොටි මේක ත්‍රස්තවාදී ආයතනයක්ලු.
මෙන්න ඉදිරිපත් කරන තර්කය. ත්‍රස්තවාදී ආයතනයක් නම් දෙයියනේ මේ මාලිගා කන්ද තියාගෙන ඉන්නවනේ. තවම මේ වඩලන්නේ නැත්තේ මේ අත්තර ගොඩ ගන්න නැත්තේ මේ ත්‍රස්තවාදී කියලා උන්ව ගෙනියලා මේ කූරුවේ දාන්න නැත්තේ. ප්‍රශ්නයක්. එකක්. අනිත් එක දැන් සල්ලි එන කතාව කියනවා. අපි හලාල් එකට පස්සේ යමු. දැන් සල්ලි එන කතාව කියනකොට දැන් එක පැත්තකින් මේ ශබාබ් නැත්තම් මේ වගේ ආයතන උන් නම් කරලා උන් මෙතනට මේ සල්ලි ගෙනල්ලා net ඉස්ලාම් ධර්මයේ මූලික ඒ කියන්නේ මූල ධර්මවාදී විදිහට කටයුතු කරනවා මේවා කතා කරනවානේ. සල්ලි කාටද කොහින්ද එන එක කියලා අපි බලමුකෝ ඉස්සෙල්ලාම. දැන් සල්ලි එන එකනේ ප්‍රශ්නේ. අපි කලින් කිව්වනේ මේ අය සිංහල බෞද්ධ ජනතාව නියෝජනය කරන අය නෙමෙයි උන්ට නායකත්වයේ නාය නෙමෙයි කියලා. අපි තව දෙයක් කියනවා. මොකද්ද? මොහුන් ශ්‍රී ලංකාවට ආදරය කරන ජන කොටසකුත් නෙමෙයි. එයි අපි මෙහෙම කියන්නේ. දැන් සල්ලි එන කතාවක් නේ කියන්නේ. හරි. දැන් බලමු ශ්‍රී ලංකාව අපේ රටනේ. අපේ රට දුප්පත් රටක්. විදේශ ආධාරවල ලබා ගන්නව රටක් නේ අපි. දැන් බලමු මේ රටට මෙතෙක්කල් ලැබී තියෙනා වූ මොකද්ද විදේශ ආධාර ටිකක් අපි බලමු. ඒව ගත්තා නම් දැන් මං කියන්න මුස්ලිම් රටවල් මේ ශ්‍රී ලංකාවට ලබා දුණු ආධාර ටික බලන්න. දැන් ගන්නකො කුවයිට් රාජ්‍ය. කුවයිට් කියන්නේ මුස්ලිම් රටක්. ඥානසාරලා කියයි දන්න ඕකත් සිංහල රටක් මේ බෞද්ධ රටක් මුස්ලිම් රටක් උනායි කියලා. ඒක වෙන කතාවක්. අපි කතාවට ගියමුකෝ. දැන් කුවයිට් වල බලන්න ගිනිකොන විශ්වවිද්‍යාලයේ ව්‍යාපෘතියකට ඔවුන් ලබා දෙනවා කුවයිට් දිනාර් මිලියන් 3ක්. ඇමරිකානු ඩොලර් වලින් කිව්වා නම් ඩොලර් මිලියන් 10.2යි. අපේ ලංකාව සල්ලි වලින් කියනවා නම් ලෝකල් රුපීස් වලින් බිලියන් 1.468යි. බිලියන් මිලියන් නෙමෙයි බිලියන්. මේක ලබා දෙන්නට අත්සන් කරන්නේ කවුද? අපේ මුදල් අමාත්‍යාංශයේ ලේකම් පී.බී. ජයසුන්දර මහත්මයා කුවයිට් රාජ්‍යයේ මුදල් අමාත්‍යාංශයේ නියෝජ්‍ය අධ්‍යක්ෂ ඉෂාම් අල් වකයාන් කියන මහත්මේ අත්සන් කරලා මේ සල්ලි ලබා ගන්නවා කුවයිට් වලින්. සෞදි අරාබියා ගන්නකො දැන් සෞදිනේ ප්‍රශ්නේ බුර්කා දාන්න කියනවා සෞදි අරාබියා බල කරන ඔක්කොම කරනවානේ. ඒ ඔක්කොම සෞදි වලින් වැරදි. නමුත් සෞදි රට දෙන සල්ලි හොඳයි. අපිට අල්ලා දෙවියන්ට කැප කළ හලාල් සිංහල අපිට එපා. රට පුරාම පෝස්ටර් අල්ලා දෙවියන්ව වඳින කුවයිට් සෞදි ඩුබායි අබුදාබි දෙන සල්ලි ඕනේ. මේක සාධාරණයිද? දැන් බලන්න කළුගඟ ව්‍යාපෘතිය. මේ කළුගඟ ව්‍යාපෘතියට සෞදි අරාබිය රජය ඔවුන්ගේ සල්ලි සෞදි රියාල් මිලියන් 172ක් ලබා දුන්නා ලංකාවට. ලංකාවේ සල්ලි වලින් මිලියන් 5.3යි. 1981 ශ්‍රී ලංකාවට ලැබුණු දෙවන්තම විදේශ ආධාරය මේක. මේ ආධාරය ලබා ගන්නට එවකට හිටපු කෘෂිකර්ම අමාත්‍යාංශයේ ලේකම් අමරසේකර මහත්තයත් එක්ක දූත පිරිසක් සෞදි අරාබියට ගිහින් අත්සන් තබාගෙන මේ සල්ලි ටික අරන් ආවා. එතකොට මේ ලංකාවට සල්ලි එන කතාවනේ කියන්නේ සබාප්ට සල්ලි එනවා, නිදාට සල්ලි එනවා, තව්විජ් ජමාට සල්ලි එනවා. අපි දැන් කියනවා සල්ලි කාට දෙන්නේ කියන එක. ඒකයි මෙතන ප්‍රශ්නේ. ආයි බලන්න දැන් මාර්ග සංවර්ධන ගත්තනම් සෞදි අරාබියාව රජය ශ්‍රී ලංකාවේ මාර්ග සංවර්ධන සඳහා සෞදි ෆන්ඩ් ඔෆ් ඩෙවලොප්මන්ට් කියන ආයතනයේ මගින් දෙනවා සෞදි රියාල් මිලියන් 225ක්. ලංකාව සල්ලි වලින් මිලියන් 8.8යි. SFD කියන ආයතනයේ උපසභාපති යූසුෆ් අල් බසම් පී.බී. ජයසුන්දරත් එක්ක රියාද් නුවරේ අත්සන් කළා මේ සල්ලි ලබා ගන්න. ඒ වගේම චිකිත්සා රෝහල ආධාර මේ රටට සෞදි අරාබියන් සෞදි ෆන්ඩ් ඔෆ් ඩෙවලොප්මන්ට් එකෙන් ලබා දෙනවා ලංකාවේ සල්ලි වලින් කියනවා නම් රුපියල් බිලියන් 2.25යි. ඊට අමතරව සුනාමි ඛේදවාචකයේ ඔවුන්ට නිවාස ලබා දෙන්න නිවාස 1000ක් මේ ලබා දෙන සෞදි රජය. ඒ වගේම ස්නායු වේදයේ පිළිබඳ රෝහලේ සෞඛ්‍ය පාසුකම් සඳහා සෞදි ෆන්ඩ් ඔෆ් ඩෙවලොප්මන්ට් මගින්
ශ්‍රී ලංකා සල්ලි වලින් රුපියල් මිලියන් 330ක් ලබා දෙනවා. ඒක විතරද? මේ රටේ දිගම පාලම කොයි තියෙන කියලා කියන්න බලමු. මූදට උඩින් නිර්මාණය වූ ඉදි කරන ලද දිගම පාලම තියෙන්නේ කින්නියාවල. ත්‍රිකුණාමලයේ චීන බෑ සහ එක්ක කින්නියාව යා කරන ඒ පාලම ඉදි කරන්නට විතරක් ලංකාවේ සල්ලි වලින් මිලියන 440ක් ලබා දෙනවා සෞදි අරාබිය. මීටර් 300ක වඩා දිග පාලමක් හදන්නට. ඒ වගේම ත්‍රිකුණාමලේ ඉඳන් මඩකලපු දක්වා යා කරන ඒ අධිවේගී මාර්ගයට හයිවේ එකට ඒ පාර පළල් කිරීමට සෞදි ෆන්ඩ් ඔෆ් ඩෙවලොප්මන්ට් එකකින් සෞදි රියාල් ලබා දෙනවා බිලියන 1.2. ලංකාවේ සල්ලි වලින් මිලියන් 357යි. ඒක විතරද? මීට පෙර අවස්ථා 3කදී සෞදි ෆන්ඩ් ඔෆ් ඩෙවලොප්මන්ට් එක අරහා ජල සැපයුම් කැලිකසල ඒ දෙවෙනි අධියර වෙනුවෙන් සෞදි අරාබියාවේ රියාල් මිලියන් 99.9ක් ලබා දෙනවා ශ්‍රී ලංකා සල්ලි වලින් මිලියන් 3496ක්. සෞදි දැන් අපි යන් ඉරාන් වලට. ඉරාන් දිහා බැලුවා නම් මේ රටේ තාක්ෂණ හා ඉංජිනේරු ව්‍යාපෘතිය සඳහා ඉරානයෙන් ලබා දෙනවා ආධාර US ඩොලර් මිලියන් 520ක්. ලංකාවේ සල්ලි වලින් මිලියන 5000යි. එතකොට ඉරානයේ නිල ප්‍රවෘත්ති අංශයේ IRNA ඉර්නා කියන ආයතනය කියනවා ආසියාතික සහයෝගිතා සංවාද විදේශ අමාත්‍යවරුන් ඒ 9 වෙනි සැසිවාරයේදී වාණිජ කටයුතු ඇමති ඒ රටේ මහදි ගසන්ෆරි කියන මහත්මයා අප රටේ විදේශ ඇමති GL පීරිස් මහත්මයා අමු අවස්ථාවේදී තමයි මේ මුදල් පිළිබඳව එදා ගිවිසුමට අත්සන් ලැබුවේ. මෙන්න සල්ලි යනවද එනවද කාටද යන්නේ කියන එක කියන්නේ අපි මේවා කියන්නේ. මේක විතරද? මේ රටේ ඛනිජ තෙල් දිහා බලන්න. එදා ඉරානයේ ශ්‍රී ලංකාවේ ප්‍රධානතම ඛනිජ තෙල් සම්පාදකයා ඇටියට කටයුතු කරන රටක් විදියට 2008 අප්‍රේල් මාසයේ මේ රටේ ඛනිජ තෙල් සංස්ථාවට උන් සහනයක් ලබා දෙනවා ඇමරිකානු ඩොලර් බිලියන 1.5ක. ලංකාවේ සල්ලි වලින් බිලියන් 187.5යි ණය මුදලක් ලබා දෙනවා. මිත්‍රවරුනි සහෝදර සහෝදරයනි 1997 දක්වා මේ රටට වැඩිම ආධාරය ලබා දුන්නු රටක් හැටියට හිටියේ ජපානය. අද මේ රටට වැඩිම ආධාර දෙන රට මතක තියාගන්න ඉරානය. එනම් විදුලි බලාගාරයක් උමව්යාව ඉදි කරන්නටත් ඉරාන් රාජ්‍යයේ ජනපති ශ්‍රී ලංකාවට ආපු සංචාරයේදී ඔහු පොරොන්දු වුණා ඒ විදුලි බලාගාරය සඳහා ඇමරිකානු ඩොලර් බිලියන 450ක් ලබා දෙනවා කියලා. ලංකාව සල්ලි වලින් ඒක 2500 මිලියන්. එනම් මිරිස්ස LNG ගෑස් පරියන්තරය සඳහා ඒ කියන්නේ දකුණේ මිරිස්ස වැරළබඩ නගරයේ දීවර වරායක් සමග LNG ගෑස් පරියන්තයක් සපුගස්කන්ධ ඛනිජ තෙල් පිරිපහදු පහසුව තාක්ෂණික හා මූල්‍ය පහසුවේ ලබා දීමටත් එදා ඊරානයේ රජය එකඟ වෙලා තියෙනවා. ඒ වගේම ග්‍රාමීය විදුලි බල ව්‍යාපෘතිය සඳහා ගම්මාන 1000ක් ඒ ගම්මාන 1000ට විදුලිය ලබා දෙන්නට ඇමරිකානු ඩොලර් 106ක් එහෙනම් ලංකාවේ සල්ලි වලින් මිලියන් 13250ක් ලබා දීමට ගිවිසුම් අත්සන් කළා තියෙනවා ඊරාන් රජය. එහෙනම් මේක අපි කවුරුවත් අපේ මුස්ලිම් අයත් මෙවුවා කියන්නේ නැහැ. රටට ආදරේ නිසා මෙවුවා කියා ඉන්නේ නැහැ. නමුත් අපිට කියන්න සිද්ධ වෙනවා. මතක තියාගන්න ජපානයේ අභිබවාද ලංකාවට ණය දෙන රට වූයේ ඊරානය කියන එක මම කියන එක නෙමෙයි මුදල් අමාත්‍යාංශයේ ප්‍රකාශයක් කියන එක මතක තියාගන්න. මීට අමතරව පාකිස්තානයේ අරන් බලන්න. ඔහු මේ 2000 වසරේ මේ ආපු වෙලාවේදී යාපනය මුදවා ගන්නට ආයුධ ලබා දුන්නේ එදා මුෂාරෆ්. ඒ වගේම 2006 අගෝස්තු මාසයේ පාකිස්තානු තානාපති ඔහුට ප්‍රහාරයක් එල්ල කරන්නට මේ ක්ලයිමෝර් බෝම්බයක් එදා කොටින් දියත් කළ ඔහුව ඝාතනය කරන්නට ඒ බසීර් වලි මොහමඩ් කියන පාකිස්තානු තානාපතිවරයා ඔහු එදා ටාගට් කළේ LTT සංවිධානය ඔහු ඝාතනය කරන්න තැත් කළේ යාපනය අල්ල ගන්නට පාකිස්තාන රජය ශ්‍රී ලංකාවට උදව් කරපු නිසා කියන එක මතක තියාගන්න. 2008 මේ මාසේ එවකට හිටපු යුද හමුදාපති සරත් ෆොන්සේකා මහත්මයා එදා පාකිස්තානු හමුදාපතිත් එක්ක සාකච්ඡාවක්
කළා. ඒ සාකච්ඡාවේ ප්‍රතිඵලයක් ඇටියට තමයි ශ්‍රී ලංකාවේ යුද හමුදාවට $100 මිලියන් 100ක ආධාරයක් පාකිස්තාන මගින් ලැබුණා කියන එක මතක තියාගන්න. මේක විතරක් නෙමෙයි අපිට ලිබියාව ගත්තා නම් 2009 අප්‍රේල් මාසේ ශ්‍රී ලංකා සල්ලි වලින් මිලියන් 18500ක් විවිධ සංවර්ධන ව්‍යාපෘති සඳහා විශේෂයෙන්ම උතුරු නැගෙනහිර පළාතේ සංවර්ධන ව්‍යාපෘතිය සඳහා ඒ වගේම අම්බන්තොට වරාය සඳහා ඔවුන් ආධාර ලබා දීලා තිබෙනවා. එනම් මිත්‍රවරුනි අපි මෙවුවා කියන්නේ ශ්‍රී ලංකාවට මුස්ලිම් වරුන් ශ්‍රී ලංකාවේ මුස්ලිම් වරුන් විතරක් නෙමෙයි ලෝකයේ මුස්ලිම් වරුන් කොච්චර ආදරේ කියන එක එයි මේ බොදු බල සේනාව නැත්නම් මේ ජාතික එළවුරුමේ අවබෝධය කරන්නේ නැත්තේ. අපි දැන් අභියෝගයක් එල්ල කරනවා. අපි දැන් මේ ලිබියාව කුවයිට් සෞදි අරාබියාව පාකිස්තානය කියලා මුස්ලිම් රටවල් දුන්නු මුදල් සම්භාරයක් දැන් අපි කතා කරලා ඔප්පු කරලා පෙන්නුවා. පුළුවන් නම් පෙන්වන්න මේ කියන බෞද්ධ රටවල් මියන්මාරය, තායිලන්තය, ලාහෝසය මේ රටට දුන්න අඹමල් රේණුවක උදව්වක් නැත්නම් අල්ප නැත්තක් පෙන්වන්න පුළුවන් නම් අපි මේ රටවල් අවතක්සේරු කරන්නේ නැහැ. බුදුදහම රකින්නට පෙන්වන්න එපා අර විහාරයට අලිපැටියෙක් දුන්නා මේ විහාරයට බුදු පිළිමක් දුන්නා කියලා. ඒව නෙමෙයි. මේ වගේ මුදල් සම්භාරයක් දුන්නායි කියලා මියන්මාර හරි තායිලන්තය හරි ලාහෝස් හරි දුන්නායි කියන එක අපිට පෙන්වන්නයි කියලා අපි අභියෝගයක් එල්ල කරනවා. මිත්‍රවරුනි එහෙනම් අපි මේ බොදු බල සේනාවට නැත්නම් මේ කලබල සේනාවට නැත්නම් මේ ජාතික උරුමයට එක දෙයක් කියනවා. මේ ශ්‍රී ලාංකේය මුස්ලිම් වරුන් මේ ලංකාවට ආදරෙයි. ලෝකයේ ඉන්න මුස්ලිම් රටවල් පවා මේ ශ්‍රී ලංකාවට ආදරෙයි කියන එක අපි ඔප්පු කරලා අමාරයි. අපිත් එක්ක තියෙන ප්‍රශ්නේ මොකද්ද? අපිට මේ රටේ පිළිගත් ව්‍යවස්ථාව අනුව අපේ ආගම අනුගමනය කරන්නට අපිට තියෙන අයිතිය වළක්වන්නට ඔබට අයිතිය ලබා දුන්නේ කවුද? මම දැන් යන්නම් තව පැත්තකට බලන්න. අපේ කතාව පටන් ගන්නකොට අපි කිව්වා මේ රටේ යුද්ධයක් තිබුණයි කියලා. යුද්ධය කරේ දෙමළ කතා කරන ජන කොටසක් සුළු ಜಾති. නමුත් අපි එදා දොස්තර ටී.බී. ජායා දුන්නු ඒ පොරොන්දු 1945 ඒක ඉෂ්ට කරන්නට ඉටු කරන්නට අපි දෙමළ බෙදුම්වාදීන්ත් එක්ක මේ බැඳගත්තේ නැහැ. ඒකේ ප්‍රතිඵලය මොකද්ද? යාපනයේ අපිට අයිති අපේ මුස්ලිම් සහෝදරවරුන්ට අයිති නිජබිම ප්‍රභාකරන් අපිට කිව්වා shopping bag එකක් විතරක් අරගෙන මෙතනින් ඵලයන්ලා කියනකොට අපේ නිජබිම අත්හැරලා දාලා අපේ අයිතිවාසිකම් සියල්ලම වැත්තකට දාලා අනාථයන් විදියට අදත් ඉන්නේ මන්නාරම එදා යාපනයේ හිටපු මිනිස්සු අදත් ඉන්නේ මේ පුත්තලම් වෙනි ප්‍රදේශවල වල සියලු දේ අත්හැරලා අපි ආවේ මතක තියාගන්න අනේ ආමදුරුවනේ බුදු බල සේනාවේ සියලු සමාජික මහත්වරුනි මේ සියල්ලම අත්හැරලා අපි මේ ඉස් අතින් ආවේ ශ්‍රී ලංකාවට ආදරේ නිසා. මේකේ ප්‍රතිඵලය මොකද්ද? එදා කොටින් එක්ක අපි හිටියානම් මේ ඉරණමට අපිට මුණ දෙන්න අවශ්‍ය වෙන්නේ නැහැ. මේ රටේ තිබිච්ච ඒ සිවිල් යුද්ධය අරහා මේ රටේ මුස්ලිම් වරුන් මොකද්ද මුස්ලිම් වරුන්ට ඇති වෙච්ච පාඩුව? මුස්ලිම් වරුන්ට පාඩුවක් ඇති වුණේ නැද්ද? කොටි සංවිධානයේ විසින් අපි මුණ දුන්නු ඝාතක ලෑස්තුව මතක තියාගන්න 1987 දෙසැම්බර් ඕටමාවඩි වල මුස්ලිම් ආය 26 දෙනෙක් ඝාතනය ලක් වුණා. 1987 නවම්බර් මාසයේදී කාරයිතිව් වල මුස්ලිම් වරුන් 41ක් කොටි සංවිධානයේ විසින් ඝාතනය කළා. 1987 අප්‍රේල් මාසයේ කින්නියාවල මුස්ලිම් වරුන් 35ක් ඝාතනයට ලක් වුණා. 1987 ඔක්තෝබර් මාසයේ මූදූර් වල මුස්ලිම් වරුන් 50 දෙනෙක් ඝාතනයට ලක් වුණා. ඒ වගේම සම්මානතුරුනේ පල්ලි මුස්ලිම් දේවස්ථානයේ 1989 අප්‍රේල් මාසයේ මුස්ලිම් වරුන් 21 කෙනෙක් කොටි සංවිධානය විසින් ඝාතනය වුණා. ඒ වගේම 1985 අප්‍රේල් මාසයේ වාලෙච්චේනේදී මුස්ලිම් වරුන් 67ක් ජීවිතයෙන් වන්දි ගෙව්වා මේ ශ්‍රී ලංකාව වෙනුවෙන්. ඒ වගේම 1988 දෙසැම්බර් මාසයේ කාතන්කුඩි වල මුස්ලිම් වරුන් 67ක් ඝාතනයට ලක් වුණා. ඒ වගේම 1990 ජූලි මාසයේ කාතන්කුඩි මීරා ජුම්මා මස්ජිදේ සලාතේ ඉටු කරමින් සිටි මුස්ලිම් අය 168ක් ජීවිතක්ෂයටපත් වුණා කොටි සංවිධානයේ මිලේච්ඡ ප්‍රහාර වලින්. ඒ වගේම තව 1990 ජූලි මාසයේ අක්කරයිපත් වල මුස්ලිම් අය 58 දෙනෙක් ජීවිතක්ෂයටපත් වුණා.
ඒ වගේම 1989 නොවැම්බර් මාසේ මුස්ලිම්වරුන් 13ක්ද 1990 අගෝස්තු මාසේ මුස්ලිම්වරුන් 19ක්ද ඝාතනය ලක් වුණා. ඒ වගේම 1990 අගෝස්තු මාසේ ඒරාවුර් කියන ගම්මානයේ අරිංජිපත්තානේ කියන ගම්මානයේ ඇතුළු ඒ ප්‍රදේශයේ මුස්ලිම්වරු 126 දෙනෙක් ඝාතනයට ලක් වුණා. 1990 අගෝස්තු මාසේ අම්බලන්තුරේ කියන ප්‍රදේශයේ මුස්ලිම්වරුන් 53 දෙනෙක් ඝාතනයට ලක් වුණා. ඒ වගේම 1992 සෙප්තැම්බර් මාසේ සායින්දමර්දු ප්‍රදේශයේ මුස්ලිම් 23 දෙනෙක් ඝාතනයට ලක් වුණා. 1990 මේ මාසේ අට්ටාලච්චේනේවල මුස්ලිම් 15ක් අපින් අහිමි වුණා. ඒ වගේම 1992 ඔක්තෝබර් මාසේ අක්බර්පුරම් පල්ලිතිඩල් කියන ප්‍රදේශවල මුස්ලිම්වරුන් 37ක් ඝාතනයට ලක් වුණා. 1990 පොත්තුවිල් වල අක්කරේපත්තු වල කල්මුනේ වල එක දිගට මුස්ලිම්වරුන් 200ක් අපෙන් සමුගත්තා. 1990 අගෝස්තු මාසේ අම්පාර නගරයේ මුස්ලිම්වරුන් මේ මුස්ලිම් ඒ ගොවි ජනතාව 33ක් ජීවිතෙන් සමුගත්තා. 1992 අලිංජිපත්තාන ප්‍රදේශයේ අප්‍රේල් මාසේ 147ක් මුස්ලිම්වරුන් නැති වුණා. ජූනි 1991 පොත්තුවිල් වල නැවත මුස්ලිම්වරුන් 30ක් ජීවිතක්ෂයටපත් වුණා. මුස්ලිම්වරුන් කොටින් එක්ක ගමන් කරන්නේ නැතුව සිංහල ජනතාවත් එක්ක නැත්නම් යුද හමුදාවත් එක්ක ශ්‍රී ලාංකීය අනන්‍යතාවය ආරක්ෂා කරන්නට මතක තියාගන්න ජීවිතෙන් වන්දි කියලා තියෙනවා ලක්ෂ ගණන් දහස් ගණන්. මේ පුංචි ලෑස්තුවක් මං කිව්වේ. එහෙනම් අපි අහන්නේ මේ රටේ ස්වෛරභාවය රැක ගන්නට අඟලක්වත් ඉල්ලලා සටන් නොකරපු ජනතාවට විරුද්ධව තියෙන වෛරය කුමක්ද? මේ රටේ ස්වෛරභාවය රැක ගන්නට මේ රටේ හමුදාවත් එක්ක පොලිසියත් එක්ක ආණ්ඩුවත් එක්ක එකතු වෙලා ජීවිතෙන් වන්දිකේව ගෙවපු ඒ අහිංසක කෙලෙහි ගුණ දක්වන ජනතාවත් එක්ක තියෙන වෛරය මොකද්ද? මේ රට සංවර්ධනය කරන්නට මුදල් සම්භාරයක් ලබා දෙන මුස්ලිම් රටවල් වල තියෙද්දි ඒ රටවල් වල ඒම මුදල් ලබා දෙන්නට අනුබල ආධාර දෙන මුස්ලිම් ජනතාවට එරෙහිව තියෙන වෛරය මොකද්ද කියන එක අපි මේ අවස්ථාවේ අහන්නට කැමති. මිත්‍රවර්ණි සහෝදර සහෝදරියනි, මෙන්න ඒකයි අපි කියන්නේ මතක තියාගන්න මේ රටේ මුස්ලිම් අයට විරුද්ධව නැත්නම් මුස්ලිම් ජන කොටසට විරුද්ධව යමක් කරන්නට පෙර දෙපාරක් සිතන්න ඕනේ කියන එක මතක තියාගන්න. මෙන්න දැන් බලන්න, දැන් යුද්ධය නිසා ඇති වෙච්ච පාඩුව මං කිව්වා. එක පැත්තක් තවත් මුස්ලිම් ජනතාව දැඩි අසාධාරණකමකට එදා මුහුණ දෙන්න සිද්ධ වුණා. අපේ රටට සුනාමියක් ආවා. ඒ සුනාමි ඛේද වාචක මතක තියාගන්න, જાතියක් බල්ලා ගැහුවේ නැහැ. ඒ සුනාමි රැල්ල ඒ මුහුදෙන් ගොඩ බහිනකොට ඒ රැල්ල පහර ගහනකොට අබ්දුල්ලාලා මරිකර්ලා ඝාතනයට ලක් වුණා. ශ්‍රීපාලලා සෝමවතිලා ඝාතනයට ලක් වුණා. රාමයියාලා සුප්පයියාලා ජීවිතෙන් සමුගත්තා. ඒ සුනාමියට જાතියක් බල්ලා ගහන්න ඕනේ කියන හැකියාවක් නැත්තම් පුළුවන්කමක් තිබුණේ නැහැ. නමුත් සුනාමි ඉවර වුණාන් පස්සේ ඔවුන්ට ආධාර නැත්තම් නැවත ප්‍රතිසංස්කරණය කරන්නට දරපු උත්සාහයේදී මුස්ලිම්වරුන්ට දැවන්තා සාධාරණකම් මේ රටේ සිද්ධ වුණා. මතක තියාගන්න මොකද්ද සිද්ධ වුණේ? දකුණේ සුනාමි, නැගෙනහිරේ සුනාමි. නමුත් දකුණේ අදිසියෙන්ම සුනාමි වලින් ඇතිවෙච්ච පාඩුව දැන් ගිහිල්ලා බලනකොට කොළඹට වඩා දියුණු රටක් මේ නගරයක් ඇරියට සංවර්ධනය වෙලා අමාරයි. අම්බන්තොට ගිහිල්ලා බලන්න, අම්බන්තොටට වරාය, අම්බන්තොටට ගුවන්තොටුපළ ඒ සුනාමිය නිසා සුනාමි ඛේද වාචයට ලක් වූ ප්‍රදේශය. නමුත් පොත්තුවිල් නැත්තම් සායින්දමරුත් නැත්තම් මර්ධමුනේ කල්මුනේ ගිහිල්ලා බලන්න අපි වරායක් කිල්ලුවේ නැහැ. අපි ඉල්ලුවේ නැහැ අපිට එයාපෝට් එකක් ඕනේ කියලා. සුනාමියෙන් නිවාස අහිමි වෙච්ච මුස්ලිම් ජනතාවට නිවාස ලබා දුන්නද? නැහැ. බලන්න මේ සංඛ්‍යා ලේඛනය පුළුවන් නම් ඥානසාර ආමදුරට කියලා නඩුවක් දාන්න පුළුවන්. මේක බොරු නම් මෙව්වා කියන්නේ අල්ලා දෙවියන් වහන්සේ හැරෙන්නට අපි කාටවත් බය වෙන්නේ නැහැ. අම්බන්තොට නැති වෙච්ච ගෙවල් 1557යි. ගෙවල් අදලා තියෙන 4852යි. අවශ්‍ය වෙලා තිබුණේ 1057යි නිවස, රජයෙන් එදුවේ 4852යි. නමුත් මුස්ලිම් ජනතාව වැඩියෙන් මේ ජීවිතේ නැති කරගත්තු නිවාස හිමි වෙච්ච ප්‍රදේශයේ ගිහිලා බලන්න
තවමත් ඉන්නේ කඳවුරු වල. Taman ගෙවල් දුන්නේ නැහැ කියලා මුස්ලිම් රටවල් බලාගෙන ඉන්නේ නැහනේ. සෞදි අරාබියා කිව්වා අපි ගෙවල් 1000ක් ලබා දෙන්නම් අක්කරයිපත්තු ප්‍රදේශයේ ඇතිවෙච්ච සුනාමියෙන් නිවාස අහිමි අයට ඒ ගෙවල් ටික ලබා දෙන්න කියලා. නිවාස තනනකම් බලාගෙන ඉඳලා නිවාස ඔක්කොම ඉදි කරන් පස්සේ අපේ පාර්ලිමේන්තුවේ ඉන්නවනේ පුරාවිද්‍යා චක්‍රවර්ති කෙනෙක්. එල්ලාවල මේදානන්ද ආමඳුරු අර අරලේගා මන්දිරේ සොට් එක ගෙවුවට කමක් නැහැ කියපු නායක ආමඳුරුන් වහන්සේ. එතුමා කියනවා එතුමා ඇතුළු අය දෙනෙක් ගිහිල්ලා ෆන්ඩමෙන්ටල් රයිට්ස් කේස් එකක් මූලික අයිතිවාසිකම් පිළිබඳ නඩුවක් ගොනු කරනවා ශ්‍රී ලංකා සුප්‍රීම උසාවියේ මේ නඩු අංකය 148/2008 ඔහුන් කියනවා මේ මුස්ලිම් වරුන්ට කියලා මේ නිවාස ටික ලබා දෙන්න එක අපි විරුද්ධයි. විරුද්ධත්වයේ 1 විරුද්ධත්වයේ 2 දීඝවාපි කියන ඒ පූජා භූමි අවට බෞද්ධ නොවන අය පදිංචි කිරීමේ උත්සාහයක් මේ තියෙනවා. ඒක වළක්වන්න ඕනේ කියලා කරුණු දෙකක් මතු කරමින් ඔවුන් නඩුවක් දානවා. මොකද්ද කරුණු අංක 1 මුස්ලිම් වරුන්ට විතරක් ගෙවල් ලබා දෙනවා. කරුණු අංක 2 දීඝවාපි පුණ්‍ය ප්‍රදේශයේ බෞද්ධ නොවන අය පදිංචි කරන්න උත්සාහ කරනවා. නමුත් ඇත්ත කතාව අක්කරයිපත්තු කියන ප්‍රදේශයේ සංඛ්‍යා ලේඛනයේ අනුව සුනාමියෙන් නිවාස අහිමි වෙච්ච සියලු දෙනාම මුස්ලිම්. එක දෙමළ එක්කෙනෙක් හෝ net සිංහල එක්කෙනෙකුට අක්කරයිපත්තු වල සුනාමි වලින් ප්‍රශ්නයක් ඇති වුණේ නැහැ. එහෙනම් ඒ මූලික විරුද්ධත්වය පදනම් විරහිත වූ විරුද්ධත්වයක්. ඊළඟ විරුද්ධත්වය මොකද්ද? දීඝවාපි වල අවට මේ ගෙවල් ටික අදලා බෞද්ධ නොවන අයට ලබා දෙන්න දරන උත්සාහය. ගිහිල්ලා බැලුවා නම් දීඝවාපි විහාරස්ථානයේ වටපිටාවේ කිලෝමීටර් 5කට යා තමයි මේ සුනාමි නිවාස ටික තියෙන්නේ. ඒ වගේ තත්ත්වයක් තියෙද්දි මේ නඩුවක් දාලා අද වෙනකම් මේ නිවාස ලබා දෙන්නට කටයුතු කරේ නැහැ. මෙන්න මුස්ලිම් වරුන්ට මේ රටේ සිදුවන අසාධාරණකම්. එනම් මිත්‍රවරුනි සහෝදර සහෝදරියනි අපි කියන්නට උත්සාහ දරන්නේ මොකද්ද? මේ රටේ මුස්ලිම් වරුන් මෙච්චර කෙලෙහි ගුණ දක්වන මුස්ලිම් වරුන් කියලා ඉතිහාසය ඔප්පු කරලත් මේ රටේ මුස්ලිම් වරුන් ඉතිහාසයේ පුරාම මේ රටට ආදරය කරපු ජන කොටසක් කියන එක ඔප්පු කරලත් අපට වෙච්ච ඉරණම මොකද්ද? කබලෙන් ලිපට වැටුණා වගේ තත්වයක් මේ රටේ ඇති වෙලා තියෙනවා. දැන් බලන්නකෝ මේ රටේ දැන් කියනවානේ එදා බංග්ලාදේශ වල අපි දැක්කා විහාරස්ථානයේ ප්‍රහාරයක් කෙල්ල කරනවා. අපි ඒක හරි කියන්නේ නැහැ. බංග්ලාදේශ වල විහාරස්ථානයක් ප්‍රහාරයට ලක්වනකොට ශ්‍රී ලංකාවේ භික්ෂුන් වහන්සේලා පෙළපාලි යනවා ඒකට විරුද්ධව. ඒකට ඒගොල්ලන්ට අයිතියක් තියෙන ඒක අපි ගරු කරනවා. නමුත් බලා ගන්න වෙනස අපිනේ මූලධර්මවාදී. අපි තමයි මූලධර්මවාදී. මේ අය අහිංසාවාදී. මෙන්න සංසන්දනය කරලා බලන්න බංග්ලාදේශ වල විහාරස්ථානයකට ගැහුවා. දම්බුල්ලේ පල්ලියකටත් ගැහුවානේ. දම්බුල්ලේ පල්ලියකටත් ගැහුවා. දම්බුල්ලේ පල්ලියට කොහමද ගැහුවේ? ලෝකේ ගාසා පල්ලිය වලට ගානේ කරලා ලයිව් ටෙලිකාස්ට් පෙන්වන්නේ නැහැ. දම්බුල්ලේ පල්ලියට ගානකොට බ්‍රේකින් නිවුස් වල පෙන්නනවා අර ඉනාමුලේ සුමංගල ආමඳුරු චණ්ඩිගම් පෙන්නන එක බ්‍රේකින් නිවුස් වල පෙන්නනවා සිරස රූපවාහිනියේ. එතුමා යනවා කාන්තාවක් ළඟට අරන් කියනවා නුඹලගේ දෙවියව මෙතනින් අරන් ඵලයන් නැත්තම් කුඩුපට්ටම් කරනවා කියනවා. පල්ලි වලට ගල් මුල් පාර ගහනවා. අපේ පොලිසිය රාලාමිලා වට කරගෙන ඉන්නවා. ඔය ඔක්කොම චණ්ඩිගම් පෙන්නලා ඉනාමලුවේ සුමංගල ආමඳුරු left right පෙළපාලියකින් යනවා මිනිසුත් එක්ක. ප්‍රතිඵලය මොකද්ද? එදා බංග්ලාදේශයේ විහාරයකට ගාප එක වැරදි. අපි කියනවා වැරදි කියලා. අපි ඒකට පසුබහින්නේ නැහැ. නමුත් බංග්ලාදේශ රජය ඒ විහාරස්ථානයේ ප්‍රහාරය එල්ල කරපු 400ක් අත්අඩංගුවට අරන් බංග්ලාදේශ රජය ඒ විහාරස්ථානයේ ප්‍රහාරය එල්ල කරපු 400ක් අත්අඩංගුවට අරන්
පෙන්වන්නකෝ එක්කෙනෙක්වත් අතනකට ගත්තයි කියලා. සාක්ෂි අවශ්‍යද? සුමංගල ආමදුරු නායකත්වය ලබා දීලා මේ අපරාධය කරා කියන එකට සාක්ෂියක් අවශ්‍යද? ප්‍රසිද්ධියෙන් කරපු දෙයක් නෙමෙයිද? එක්කෙනෙක්වත් අතනකට එක්කෙනෙක්ව නැහැ. බංග්ලාදේශ විහාරයට ප්‍රහාර එල්ල කරපු නිසා ඒ අවට අවශ්‍ය ආරක්ෂාව ලබා දුන්නේ නැහැ කියලා ඒ ප්‍රාන්තයේ DIG මහත්තයාව බංග්ලාදේශ රජය වැඩදහනම් කරනවා. తాවකාලිකව සස්පෙන්ඩ් කරනවා යාව. රාලාමි කෙනෙක්වත් අතනකට ගත්තට බලාගෙන හිටියම් බලා වෙයි කියලා. මේ රටේ කවුද මූලධර්මවාදී? කවුද අසාධාරණකම් කරන්නේ? කරුණාකරලා මම බෞද්ධ ජනතාවන් අපි ඉල්ලන්නේ මේ දෙක සංසන්දනය කරලා බලන්න. දම්බුල විතරක්ද කරේ? දම්බුල විතරක්ද මේ අසාධාරණකම් කරේ? අපි කියනවා දේවස්ථානයක් නම් ඒ මුස්ලිම් පල්ලියක් වෙන්නට පුළුවන්. ඉන්දු බැතිමතුන්ගේ කෝවිලක් වෙන්නට පුළුවන්. බෞද්ධ විහාරස්ථානයක් වෙන්නට පුළුවන්. ඒවට ප්‍රහාර එල්ල කරන්නට කාටවත් අයිතියක් නැහැ. මොකද අද වෙන්නේ? දම්බුල්ලේ පල්ලියේ විතරද මේ ප්‍රශ්නේ තිබුණේ? මෙන්න බලන්නකෝ. මම ඒකටත් ලෑස්තුවක් කියන්න. 2012 අප්‍රේල් 20 වෙනිදා ඒ දම්බුල්ලේ කයිරියා මස්ජිදයේ ඒ ප්‍රහාර එල්ල කරා. 2012 ෙදිම මේ මාස 20 වෙනිදා දෙයිවල ගල් විහාරයේ පාරේ දාරුල් රහ්මාන් කියන පල්ලියට ප්‍රහාරයක් එල්ල වෙනවා. ඒ මේ මාසෙම කුරුණෑගලේ ආර්ය සිංහල වත්ත කියන ප්‍රදේශයේ උමර් ඉබ්නු ඛත්තාබ් කියන මද්‍රසායකට ප්‍රහාරයක් එල්ල කරනවා. ජූලි 29 වෙනිදා මේ රාජගිරි ඔබේසේකරපුරේ ජාමියු දාරුල් ඊමාන් කියන මස්ජිදයට තර්ජනයක් එල්ල වෙනවා. අගෝස්තු 11 වෙනිදා මඩකලපුවේ උන්නිච්චේ ඉරුනූරු කියන ඒ පල්ලිය දේවස්ථානයේ ගිනිබත් කරනවා. අගෝස්තු 30 වෙනිදා මේ වැල්ලම්පිටියේ කොහිලවත්ත පල්ලියට බීමත්ව දෙන්නෙක් ගිහිල්ලා චණ්ඩි පාට් එකක් දාලා තර්ජනයක් දාලා පල්ලිය වහපන් කියලා තර්ජනය කරලා යනවා. අවට මිනිස්සු දන්නවා මේ දෙන්න කවුද කියන එක. ඔක්තෝබර් 27 වෙනිදා අනුරාධපුර නවනගරේ මල්වත්තු ඕයා ඒ ලේන් මස්ජිද් කියලා ඒ මස්ජිදය ගිනිබත් කරනවා. දෙසැම්බර් 24 වෙනිදා මහියංගනේ මස්ජිද් දෙකක් ඒ ප්‍රතිසංස්කරණය කිරීමට විරුද්ධව පෙළපාලියක් යනවා. මං අහන්නේ එක පල්ලියක්ද දම්බුල්ලේ පටන් අරන් මේ දෙහිවල දක්වා මුස්ලිම් වරුන්ගේ දේවස්ථානයට අඛණ්ඩව ප්‍රහාරවල එල්ල කරනවා. බංග්ලාදේශයේ එක විහාරස්ථානයයි ප්‍රහාරයට ලක්ුණේ. 400ක් අත්අඩංගුවට ගන්නවා. DIGව සස්පෙන්ඩ් කරනවා. අද මේ ඊයේ පෙරේදා කෑගල්ල පල්ලියටත් ගල් මුල් පාරවල් එල්ල කරලා තියෙනවා. මේ රටේ රජය එක්කෙනෙක්වත් අද වෙනකන් අත්අඩංගුවට අරන් තියනවාද නැහැ? මොකද මේකේ තේරුම? මූලධර්මවාදීන් කවුද කියන එකට මීට වඩා දේවල් අපිට කියන්න අවශ්‍ය වෙන්නේ නැහැ. අපිට මේව කතා කරද්දී තව දෙයක් මතක් වෙනවා. මොකද්ද? දැන් පල්ලි කඩන එක්කොට මේ බොදු බල සේනාව නැත්නම් ජාතික එළමුරේ පොඩ්ඩක් චූන් වෙනවා කියලා තමයි අපි හිතන්නේ. අපි හිතනවා ඔවුන් බුදුදහම ආරක්ෂා කරන්නට, බුදුදහම රැක ගන්නට, ඔවුන් ජීවිතේ පරදුරට දවා ක්‍රියා කරන ඒ සංවිධානයක් කියලානේ ඔවුන් පෙන්වන්නේ. නමුත් ඒකත් බොරුවක්. මේ බුදුදහම රකින්න දන්නේ නැති කට්ටිය තමයි මේ අය කියන එක විවිධ දේවල් කියන්න පුළුවන්. මොකද්ද? දැන් දකුණු ආසියාවේ වැඩිම මත්පැන් බොන රට මේ අනුපාතය අනුව ශ්‍රී ලංකාව. එතකොට මේ මත්පැන් පිළිබඳව බුදුදහම ධර්ම ස්ථාවරයේ ඉස්ලාම් ධර්මයේ ධර්ම ස්ථාවරය සමානයි. ඉස්ලාම් ධර්මයේ මත්පැන් හරාම් වගේ බුදුදහමෙත් අරාම්. මත්පැන් බොන්න බෑ. එහෙනම් මේ අය පෙළපාලි ගිහිලා පල්ලි කඩන්නට ඉස්සෙල්ලා දම්බුල්ලේ අර දම්බුල විහාරස්ථානයේ අසල කණ්ඩලම හෝටලේ තියෙන බාර් ටික කැඩුවා නම් අන්න අපි පිළිගන්නවා බුදුදහම රකින්නට මේ අය සූදානම් කියලා. එතකොට සූදුව බුදුදහමෙත් හරාම් තහනම් කරලා තියෙන්නේ. අන්න මැක්ලම් රෝඩ් එකේ සූදු පොළ දාන්න රජය අවසර දෙනවා. ජාතික ඒල උරුමේ ආමදුරු 6 දෙනේ සිවුර දාගෙන අත උස්සනවා පාර්ලිමේන්තුවේ ඔක අදපන් කියලා. බුදුදහමද රකින්නේ නෑ. අපි කියන්නේ මොවුන්ට පල්ලි කඩන එක විතරක් නෙමෙයි, ඔවුන්ට පන්සල් කඩන එකෙත් තියෙනවා පොඩි චූන් එකක්. අපි මේක බය නැතුව කියනවා. මොකද්ද? නිකන් බුදුදහම රකින්නට පෙළපාලි යනවා කියලා කිව්වට මේ රටේ තියෙනනේ ශ්‍රී දලදා මාලිගාව කියලා
බෞද්ධ ජනතාවගේ සිද්ධාස්ථානයක් පුණ්‍ය ස්ථානයක් මුස්ලිම් අය අපි මක්කම සලකන වගේ බෞද්ධ ජනතාව උතුම් ස්ථානයක් ඇටියට සලකනවා ශ්‍රී දළදා මාලිගාව. ඔවුන්ගේ විශ්වාසයට අපි ගරු කරනවා. ඒ ගැන ප්‍රශ්නයක් නැහැ. නමුත් ඒ දළදා මාලිගාවට ප්‍රහාරයක් කෙල්ල වුණානේ. ඒ දළදා මාලිගාවට ප්‍රහාරයක් කෙල්ල වුණා. මාලිගාව සමතලයටපත් වුණා. මොකද අද ප්‍රතිඵලය? බුදුදහම රකින්නට පාර්ලිමේන්තුවේ ජාතික එළ උරුමේ ඉන්නවා. බුදුදහම රකින්නට පාර්ලිමේන්තුව එළියේ බොදු බල සේනාව පෙළපාලි යනවා. දළදා මාලිගාවට බෝම්බ ගාපු එක අර්ලියගා මන්දිරයේ බුදිය ගන්නවා. කරුණා අම්මාන්. ඔහු ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ උපසභාපති. ඔහු ශ්‍රී ලංකා රජයේ නියෝජ්‍ය ඇමතිවරයෙක්. මේ ගැන කියනකොට බොදු බල සේනාවෙන් කියනවා දළදා මාලිගාවට ප්‍රහාර එල්ල කරපු අයට මෛත්‍රිය පෙන්වන තරම් මේ අය බුදුදහම අනුගමනය කරනවාද? අනේ ඒ මෛත්‍රිය සරත් ෆොන්සේකටත් පෙන්වන්නකෝ. ඒ මෛත්‍රිය ශ්‍රියානි බණ්ඩාරනායකටත් පෙන්වන්නකෝ. කණ්ඩ හිටනකොට කබර ගෝයා තල ගෝයා වෙනවා. කරුණා අම්මන් Taman එක්ක මුක්කු ගැහුවා නම් ඔහු දළදා මාලිගට බෝම්බ ගැහුවට කමක් නැහැ. ඔහු අරලියගහ මන්දිරේ බුදියා ගත්තා නම් ඔහු අරන්තලාවේ භික්ෂුන් වහන්සේලා අමු අමුවේ ඝාතනය කරාට කමක් නැහැ. ඔහු දැන් ඉන්නේ අපේ පැත්ත අපිත් එක්ක ඉන්නවනම් අපිට සෙලුට් ගහගෙන ඉන්නවනම් ඔහු ගාපු බෝම්බ වලින් අපිට වැඩක් නැහැ කියන කට්ටිය තමයි මේ කට්ටිය. ඒකයි අපි බෞද්ධ ජනතාවට කියන්නේ ඔවුන්ට දන්න බුදු බලයකුත් නැහැ, ඔවුන්ට දන්න හෙළ උරුමයකුත් නැහැ මේ රටේ. ඒක අපි නිර්භීතව කියනවා. මිත්‍රවර්ණි සහෝදර සහෝදරියනි, එනම් දැන් මේ අය තමන්ගේ ප්‍රචාර කටයුතු වලදී තව දෙයක් කියනවා. මොකද්ද? සහජීවනය ඇති කරන්නට උන් කැමතිලු. හොඳයි. සිංහල මුස්ලිම් මිත්‍රත්වය ආරක්ෂා කරන්න සහජීවනයේට උන් හරි කැමති. කොහමද? මුන් කවුරු හරි ගිහිල්ලා විහාරස්ථානයේ නෝම්බු එරියලු. අදාන් කියලා. ඒ නිසා එයි බැරි මුස්ලිම් පල්ලි වලට ඇවිල්ලා අපි සර්ව රාත්‍රික පින්කමක් කරන්නට ඉඩ දෙන්නේ නැත්තේ. මුන්ගේ තර්කය. මේ නෝම්බි අරින්න පන්සල් වලට ගිය නිසා තමයි ප්‍රශ්නේ. දැන් පන්සල් ගියේ එක දැන් කල්පනා කරන ආහා අපේ පල්ලියේ දැන් සර්ව රාත්‍රික පින්කමක් කරන්න ඉඩ දෙන්න ඕනේ කියන ප්‍රශ්නයක් තමයි. ඉතින් ජනාධිපතිතුමාගේ උපන්දිනයේ සමරන්න 60 වෙනි උපන්දිනයේ සමරන්න කුරුවාන් එටපාරක් පාරාණය කරපු මුස්ලිම් මවුලේවරුත් ඉන්නවා මේ ලංකාවේ. ඒක කනගාටුදායක තත්වයක්. අපි මේ කියන්න උත්සාහ කරන්නේ සහජීවනයක් අවශ්‍යයි. සිංහල මුස්ලිම් මිත්‍රත්වයක් මේ රටට අවශ්‍යයි. ඒක ඇති කරන්නේ කොහමද? උඹ වරෙන් පල්ලියේ පිරිත් කියපන් මං ඇවිල්ලා පන්සලේ නෝම්බි අරින්නම් සහජීවනයේද මේක? නෑ. තමන්ගේ ආගමට තියෙන අනන්‍යතාවයක්. ඒක කවුරුත් මේ ඒ අනන්‍යතාවය අත්හැරලා දෙන්නට කැමති නෑ. දැන් මෙහෙම කිව්වට දැන් මෙතුමා මෙහෙම කිව්වට දැන් විහාරස්ථාන වලට නොතීසි යවන්නකෝ. ලබන අවුරුද්දේ නෝම්බි අරින්නට විහාරස්ථාන වල අපි ඉඩ ලබා දෙන්නේ කියලා. කී දෙනෙක් දෙයිද? අන්න විහාරාධිපතිලා ඇවිල්ලා බුදු බල සේනාවට බැනවඳි තමසට පිස්සුද කියලා. ඒක කරන්නට බෑ. සහජීවනය ඇති කරන්න පුළුවන් ද පන්සල් වල නෝම්බි අරලා පල්ලි වල පිරිත් කියලා? අපේ මේ සමහර අය දැන් පෙරහර වලට ගිහිල්ලා මුස්ලිම් අය දෙනවා ඩොනේෂන්. සහජීවනයේලු නෑ. ආගමට කියලා අනන්‍යතාවයක් තියෙනවා. අපි ඒක රැක ගන්නට ඕනේ. සහජීවනය කියන්නේ කුර්ආන් ධර්මයේ පැහැදිලිව කියනවා අන්‍ය ආගමික දෙවිවරුන්ට දොස් පවරන්නට එපා. ඔවුන් නොදැනුවත්කම නිසා අල්ලාහ් වන මාහට දොස් පවරයි. මෙන්න සහජීවනය. අපිට අවශ්‍ය නැහැ තවත් ආගම අගෞරවය කරලා කතා කරන්නට. ඔබලත් අපේ ආගමේ ගරුත්වය රැකගෙන කතා කරන්න. ඔබගේ ආගමේ නැත්තම් ධර්මයේ ඒ ගෞරවය රැකගෙන අනන්‍යතාවය රැකගෙන කටයුතු කරන්න. අපි අපේ ආගමේ අනන්‍යතාවය රැකගෙන අපි කටයුතු කරන්නම් අපි සහජීවනයක් ඇති කරමු, සහයෝගයෙන් ජීවත් වෙමු. ප්‍රශ්නයක් නැහැ. මේකයි අපිට මේගොල්ලන්ගේ සහජීවනය ගැන කියන්නට සිද්ධ වෙලා තියෙන්නේ. මිත්‍රවරුනි, අවසාන වශයෙන් අපි එකක් කියන්නට ඕනේ. මේ බොදු බල සේනාවට නැත්නම් මේ ජාතික හෙළුරිමේට මේ රටේ මුස්ලිම් වරුන්ගේ පරිත්‍යාගය, මුස්ලිම් වරුන් නිසා මේ රට ඇති කරගත්තු දේවල් ගොඩාක් අපි කතා කරා. නමුත් අපේ ශ්‍රී ලාංකේය මුස්ලිමයන්ට පොඩි ඉතේ අමාරුවක් තියෙනවා. ඒක අපි මේ
මේ කතාවේ අවසාන කොටස මම කියන්නට ඕනේ මොකද්ද? හිතේ අමාරුව කලින් මම කිව්වනේ මේක බෞද්ධ ජනතාවගේ උත්සාහයක් නැත්නම් උන්ගේ වැඩක් නෙමෙයි මේක නිකන් 100ක් 150ක් මේ දඟලන්නේ කියලා. එතකොට මේ රටේ රජයක් තියෙනවා. මේ රජයේ ප්‍රධාන වගකීම තමයි මේ වගේ අසාධාරණකම් සිදු වෙනකොට අවශ්‍ය විශේෂයෙන්ම සුළු ජාතීන්ට අවශ්‍ය ඒ ආරක්ෂාව ලබා දෙන්නට. නමුත් කනගාටුයි අපි දැක්කා මේ දඹුල්ලේ පල්ලියේ සිද්ධිය සිට අද දක්වා මුස්ලිම් වරුන්ට විරුද්ධව විවිධ දේවල් මේ රටේ සිද්ධ වෙනවා. දඹුල්ලේ ප්‍රසිද්ධියම පල්ලියට ප්‍රහාර එල්ල වෙනවා. කුලියාපිටියේ බැනර් එකක සතෙක්ගේ මූණ දාලා ඒකේ අල්ලාහ් කියලා නම දාලා වැරදිලාවත් මේක මුස්ලිම් අය තවත් ආගමික අයට මේ අගෞරවය කළා තිබ්බනාද ප්‍රතිඵලය මොකද්ද? අල්ලාහ් කියන වචනය ඌරා කියන ඒ තහනම් වෙච්ච සතාගේ මූණේ අල්ලාහ් කියලා ලියලා ඕක අරගෙන පෙළපාලි යනවා. මං අහන්නේ මේ නින්දිත ක්‍රියාවල් කරපු එක්කෙනෙක්වත් මේ රජේ නැත්නම් මේ අද රටේ පොලිස් දෙපාර්තමේන්තුව අද අත්අඩංගුවට අරන් නැහැ කියන ඒ සිත් අමාරු අපේ මුස්ලිම් වරුන්ට තියෙනවා. අද බොදු බල සේනාවේ සියලු ක්‍රියාදාමයන් විවෘතව කරගෙන යන්නට ඉඩකඩ දීලා තිබෙනවා. ඔවුන් අලාල අවශ්‍ය නැහැ කියලා පෙළපාලි යනකොට ඔවුන්ට අවශ්‍ය ආරක්ෂා ලබා දෙනවා මිසක් පල්ලි වලට ප්‍රහාර එල්ල කරනකොට ඒක වළක්වන්නට අද රටේ හමුදාවක් නැහැ. අද බොදු බල සේනාවේ ප්‍රධාන කාර්යාලය බැලුවා නම් ඇවලොක් රෝඩ් එකේ ස්වර්ණ ජයන්ති ගොඩනැගිල්ලේ ඒ සියලු පාසුකම් සහිත ගොඩනැගිල්ලක් නැත්නම් ඒ ප්‍රධාන කාර්යාලයක් උන්ට කවුරුවත් ලබා දීලා තිබෙනවා. ආණ්ඩුවේ අනුබල මේකට තියෙනවා කියන සැකය තවදුරටත් වැඩි වෙනවා මේ අරහා. අද මේ රටේ පල්ලි 14ක් ප්‍රහාරයට ලක් වෙලා තියෙන මුස්ලිම් දේවස්ථාන එක්කෙනෙක්වත් අද නීතිය ඉදිරියට ගෙනල්ලා නැහැ. මේ සියල්ලන්ට වඩා ලොකුම ජෝක් එක තමයි පහුගිය නැගෙනහිර මැතිවරණයේදී නැගෙනහිර පළාත් සභා ඡන්දයේදී කල්බුනේ නගරයේ මේ රටේ රාජ්‍ය නායකයා මහින්ද රාජපක්ෂ ජනාධිපතිතුමා කියනවා තවත් මුස්ලිම් පක්ෂයේ එදා හිටියේ වෙනත් වේදිකාවේ උන්ගේ ඒක වෙන දේශපාලන නාටකමක් ඒ ගැන මම කතා කරන්න කැමති නැහැ. උන් එදා මුස්ලිම් වරුන් අතරට ගිහිල්ලා කිව්වේ මුස්ලිම් වරුන්ගේ පල්ලි කඩනවා මුස්ලිම් වරුන්ගේ අබාය ගලවනවා පල්ලි වල බාංගු අදාන් කියන්න දෙන්නේ නැහැ. මේක වළක්වන්නට මුස්ලිම් පක්ෂ අපිට ඡන්ද දෙන්නේ කිව්වා. එතකොට ජනාධිපතිතුමා වේදිකාවේ ගිහිල්ලා කියනවා කල්මුනේදී පල්ලි කඩනවායි කියලා මෙතනට එවිල්ලා ඔයගොල්ලන්ගේ නායකයෝ කෑ ගැව්වට මගේ කැබිනට් එකේ කෙනෙක්වත් කටහරින්නේ නැහැ. ඇත්තටම මම දන්නේ නැහැ කිව්වා. මේකේ ප්‍රශ්න දෙකක් තියෙනවා. මොකද්ද? මුස්ලිම් නායකයෝ මුස්ලිම්ගේ ප්‍රශ්න කතා කරන්නේ නැහැ කියන එක ජනාධිපතිතුමාගේ කටින් ආව එකක්. අනිත් එක දැන් දඹුල්ල පල්ලි කඩනකොට ලෝකෙම බලපු දෙයක් රටේ රාජ්‍ය නායකයා බලලා නැහැ. මේකේ තේරුම රටේ රාජ්‍ය නායකයා ටීවී එකේ නිවුස් බලන්නේ නැහැ. එයා ටොම් ඇන්ඩ් ජෙරි කාටුන් බලන්නේ. මෙන්න මුස්ලිම් වරුන්ට කරන අසාධාරණකම් අපරාධය ගැන කතා කරන මම මේවා කියන්නේ. අද වෙනකන් කෙනෙක්ව නීතියට ගෙනාවේ නැහැ. මේකයි ඇත්ත తත්වය. එහෙනම් අපි අවසාන වශයෙන් කියන්නේ රජය මීට වඩා කල්පනා කරන්නට ඕනේ. මුස්ලිම් රටවල් වලින් ආධාර ගන්න පුළුවන් නම් ශ්‍රී ලංකාවේ මුස්ලිම් වරුන් අරහා මුදල් සම්භාරයක් මේ රටට අම්බ කරන්න පුළුවන් නම් මුස්ලිම් වරුන් ඉතිහාසයේ පුරාම මේ රටේ අනන්‍යතාවයේ ස්වර්යභාවය රැක ගන්නට කටයුතු කරපු ජන කොටසක් කියන එක පිළිගන්නවා නම් මුස්ලිම් වරුන්ගේ උදව් උපකාර මීටත් වඩා රටට අවශ්‍යයි කියලා රජය හිතනවා නම් මුස්ලිම් වරුන්ට විරුද්ධව මේ කරනා වූ කටයුත්ත මැද පවත්වන්නට ආණ්ඩුව මීටත් වඩා උනන්දුවෙන් කටයුතු කරන්නට ඕනේ. ඒ වගේම බොදු බල සේනාවේ අර චණ්ඩි ආමඳුරලටත් උන්වහන්සේලාටත් ජාතික එළවුරුමේ රට රවටන ඒ දේශපාලනය කරන ඒ උන්වහන්සේලාටත් අපි එක දෙයක් කියන්නට කැමති. ඇස් වහගෙන මුස්ලිම් වරුන්ට විරුද්ධව මේ කරන කටයුත්ත නවත්තන්න. මතක තියාගන්න අපි ත්‍රස්තවාදයට කැමති නැහැ. ආයුධ අරන් කරන අරගලයට මොන ජිහාද් අල් කයිදා කියලා අපිට ලේබල් ගෙව්වට අපි එව්වට නැහැ. නමුත් එකම ඉන්දියාවේ සහයෝගය විතරක් තියාගෙන ත්‍රස්තවාදය කරපු ඒ සංවිධානයේ ත්‍රස්තවාදයේ මැදපවත්වන වසර 30ක් ගියා.
ලෝකේ පුරාම මුස්ලිම් රටවල් තියෙන 65කට වැඩියෙන් නිකන්වත් වැරදිලාවත් මුස්ලිම් ජනතාව අරගලයක් පටන් ගත්තා නම් නැවත මේ රට විනාශ වෙනවා කියන එක දෙපාරක් කල්පනා කරලා කටයුතු කරන්න ඕනේ කියලා අපි ඉල්ලා සිටිනවා. කරුණාකරලා කෙලෙහි ගුණ දක්වන්න. 1945 දොස්තර ටීබී ජායා එදා කියපු කතාව අදටත් ඔප්පු වෙලා තියෙනවා. අපි වෙනම රාජ්‍යයක් කිල්ලලා නැහැ. අපිට දෙන්න පුළුවන් ඊස්ටර්න් ප්‍රොවින්ස් නෙගෙනහිර පළාතේ වෙනම සංකල්පයක්. එහුවා අපි එව්වා ඉල්ලුවෙත් නැහැ. මේ රටේ ස්වෛරභාවය අපි රැක ගන්නට අපි තවම දුරටත් සූදානම්. කරුණා කරලා නැති ප්‍රශ්න ඇති කරගෙන හලාල් අරහ පටන් ගත්තු මේ වැරදි සටන නිකම් බොරුවට කුර්ආන් එක උස්සේ කුර්ආන් එක බලන්න දරපු උත්සාහය අගය කරනවා. අපි හිතනවා යානසාර හිමි ඇතුළු සියලුම ඒ නායක හාමුදුරුවන්ට ඉදායත් ලැබෙන්නට ඕනේ කියලා. ඒ කුර්ආනේ අතේ තියෙන නිසා. නමුත් නිකම් බොරුවට උස්සගෙන ඇවිල්ලා කොයිදෝ යන්නේ මල්ලේ පොල් කියලා කුර්ආන් පෙන්වන්න එපා. ඒකේ නැති දේවල් කියාගෙන කොයිදෝ යන්නේ මල්ලේ පොල් කියලා කොහොමද ඉගෙන ගන්න? අපි කැමති නැත්තම් එන්න අපි උගන්වන්න. ඒවා ඉගෙනගෙන ඉස්ලාම් ධර්මයේ කියන්නේ මොකද්ද? ඒවා ඉගෙන ගන්න. බුදුදහමේ මත්පැන් හරාම්, සූදු හරාම්, සොරකම් හරාම් මේවා රටේ විවිධ ප්‍රදේශවල සිද්ධ වෙනවා. ඒකට විරුද්ධව කටයුතු කරන්න. අපි අපේ හලාල් අපි බලෙන් පොවන්න ඉන්නේ නැහැ. අපිට අවශ්‍ය නැහැ. ඔබ අදහන දහමේ තියෙනෝනේ හරාම් ටිකක්. ඒවා හරාම්නේ දහනම්නේ. හරාම් කියන්නේ දහනම්. ඒවට විරුද්ධව කටයුතු කරන්න. දලදා මාලිගාව ආවට තියෙනවා බා. තෙබෑරුම් මෙවුව නැති කරන්න උත්සාහ කරන්න කියලා අපි ඉල්ලා සිටිනවා. මුස්ලිම් වරුන් අපි මේ රටට ආදරේ. ශ්‍රී ලංකාව අපේ රට. අපි මේ රටට සදාකල් ආදරේ. මේ රටේම මැරෙන්නට කැමති ජන කොටසක් මේ ශ්‍රී ලාංකික අනන්‍යතාවයේ පාවා දෙන්නට සූදානම් නැහැ. කිලිනොච්චි අල්ල ගන්නකොට ප්‍රථමයෙන් මේ බැස්සේ කපිතාන් ලාෆිර් නැද්ද? මේකත් විකෘති කරපු ඉතිහාසයක්ද? නෑ. ඒ කපිතාන් ලාෆිර්ට තියෙන අමාරුව මොකද්ද? ශ්‍රී ලංකාව කියන කැක්කුම නිසා එදා කිලිනොච්චි අල්ලන්න ප්‍රථමයෙන් බැස්සේ මුස්ලිම් කපිතාන්වරේ. මේ ඉතිහාසයේ සංගවන්න එපා, හංගන්න උත්සාහ කරන්නට එපා කියලා බුදු බල සේනාව සහ ජාතික එළවුරුමෙන් අපි ඉල්ලා සිටිනවා. ඒ වගේම මුස්ලිම් වරුන්ගෙන් අපි ඉල්ලීමක් කරන්නට කැමති. මේකට විරුද්ධව අපි සිංහල ජනතාවත් එක්ක මිත්‍රත්වය ආරක්ෂා කරමින් ඒ කරන අතර තුල මේ මුස්ලිම් සිංහල මිත්‍රත්වය බිඳින්නට නැත්නම් නැති කරන්නට උත්සාහ කරන අයට විරුද්ධව අපි ප්‍රජාතන්ත්‍රවාදී විදියට අදහස් වමාරු කිරීම අරහා අපි ඔවුන්ව දෙනුවත් කරමු. ඔවුන්ට ඉස්ලාම් ධර්මයේ කුමක්ද කියන එක කියන්නට නම් ඉස්ලාම් ධර්මයේ කුමක්ද කියන එක අපි තේරුම් ගන්නට ඕනේ. අපි ඉස්ලාම් ධර්මය ඉගෙන ගන්නට ඕනේ. කුර්ආන් සුන්නාවට පටහැනි, කුර්ආන් හදීස් වලට පටහැනි ඕනෑම දෙයක් ඉස්ලාම් ධර්මයේ නැහැ කියන ඒ හැඟීම අරහා ඉස්ලාම් ධර්මයේ අපිත් ඉගෙනගෙන මේ ඇයිට ඉස්ලාම් ධර්මයේ කියන්නේ මොකද්ද කියන එක අපි පැහැදිලි කරලා දෙමු. හලාල් කියන එකනේ ප්‍රශ්නේ. ඕකත් බලන්න හරියට දන්නේ නැහැ. දැන් මම දැක්කා හලාල්ට විරුද්ධව නෝ හලාල් කියලා ගාලා මේම ක්‍රොස් කරලා ටී-ෂර්ට් එකක් ගාගෙන යනවා. නෝ හලාල් එපා. ඒ කියන්නේ හලාල් ඕනේ කියන එක. තව එක්කෙනෙක් හලාල් එපා කියන එකයි හයන් එක කපලා ලාල් එපා කියලා ලියලා තිබ්බා මම දැක්කා. නෑ හලාල් එපා නෙමෙයි දැන් ලාල් එපාලු. දැන් ලාල් එපා, සුනිල් එපා, ලලිත් එපා ඔක්කොම එයි දැන්. මොකද මේ හලාල් කියන්නේ? හලාල් කියන්නේ කුර්ආනයේ අරන් බලන්න සූරතුල් මායිදා. ඒ කියන්නේ 5 වෙනි ඡේදයේ 88 වෙනි වාක්‍යය මොකද්ද? අල්ලාහ් දෙවියන් වහන්සේ පැහැදිලිව කියනවා අල්ලාහ් දෙවියන් වහන්සේ ඔබට ලබා දුන්නු ආහාර වලින් හොඳ පිරිසුදු ආහාර අනුභව කරන්න. ඔබ කාව විශ්වාස කරනා වූ ඒ අය අල්ලාහ් දෙවියන් වහන්සේට බියවන්න. يعني අල්ලාහ් දෙවියන් වහන්සේට බිය වෙලා හොඳ ආහාර පිරිසුදු ආහාර අනුභව කරන්න කියන එක තමයි හලාල් කියන්නේ. එතකොට බෞද්ධ අය අපිට හලාල් එපා කියන්නේ මොකද්ද? අපි ජරා ගන්න ඕනේ කියන එකද? හරිම ප්‍රශ්නයක් නෙමේක. අපි කියන්නේ හලාල් කියන්නේ හොඳ දේවල් කන්න කියන එක. මොකද්ද මේකේ තියෙන ප්‍රශ්නේ? කරුණාකර මේක අවබෝධ කරගන්න. අවසාන වශයෙන් මිත්‍රවර්ණි සහෝදර සහෝදරියනි මේ රටේ ඇති වෙලා තියෙන මේ ප්‍රශ්නේ ප්‍රතිඵලය අවසාන වශයෙන් නැවතත් මේ රට
අරාජයට තල්ලු වෙනවා මිසක් වෙන කිසි දෙයක් නෙමෙයි. එම නිසා මේක නවත්තන්නට නම් මේක නැති කරන්නට නම් අපි මීටත් වඩා දෙපාරක් කල්පනා කරලා අපි සහයෝගයෙන් සමගියෙන් වැඩ කරන්නට ඕනේ. ඒ හරහා මේ රටේ ඇති වෙලා තියෙනා වූ මේ භයංකාර තත්වය මැඩපවත්වලා සිංහල මුස්ලිම් දෙමළ බර්ගර් සියලු දෙනා අපි එකට එකතු වෙලා කටයුතු කිරීම හරහා මේ රටේ ස්වෛරභාවය සහ මේ රටේ අනන්‍යතාවය අපි ආරක්ෂා කරන්න ඕනේ. අල්ලා දෙවියන් වහන්සේ අපි කාවත් මේ අසාධාරණකම් සිදු කරන මේ අයට විරුද්ධව අපිව අල්ලාහ් තාලා ආරක්ෂා කරලා අපේ සුන්දර රට ශ්‍රී ලංකාව අපේම රට ශ්‍රී ලංකාව මේ රට සදාකල් අපිට අපේම රට කියන හැඟීමෙන් සිංහල ජනතාවත් එක්ක එකතු වෙලා ජීවත් වෙන්න පුළුවන් වාතාවරණයක් අල්ලාහ් දෙවියන් වහන්සේ අපිට ඇති කරලා දෙන්න ඕනේ කියලා ප්‍රාර්ථනා කරමින් අපි අවසාන වශයෙන් කියනවා බුදුබල සේනාවේ නායක ආමඳුරු වහන්සේලාට ජාතිකය ලැබුණු මේ සියලු දෙනාටම මේ රටේ මුස්ලිම් ජනයා පිළිබඳව ඔබට තියෙනවා නම් ඉදිරිපත් කරන තර්ක විතර්ක ඔබ හිතනවා නම් අපි මේ රටේ ස්වෛරභාවයට විරුද්ධව නැත්නම් මේ රටට විරුද්ධව කටයුතු කරන ජන කොටසක් කියලා නිකන් එතේ මෙසේ කතා කරන්නේ නැතුව අපි අභියෝගයක් එල්ල කරනවා විවෘත වේදිකාවකට එන්න අපි සූදානම් බුද්ධිමත් මුස්ලිම් ජන කොටසක් එක්කගෙන ඇවිල්ලා ඔබත් එක්ක විවාද කරන්නට ඒ විවාදය ආරා අපි ඔප්පු කරනවා ඔබතුමන්ලා යන මග වැරදි යහමග යන්නට ඔබට අපි අභියාචනයක් එල්ල කිරීම සඳහා මේ අභියෝගය එල්ල කරනවා එන්න විවාදයකට අපිත් එක්ක අපි සූදානම් සත්‍ය මොකද්ද කියන එක තහවුරු කරන්නට අල්ලාහ් තාලා කුර්ආනයේ සඳහන් කරනවා පරිදි සත්‍ය ආවොත් අසත්‍ය තුරන් වෙනවා නියත වශයෙන්ම අසත්‍ය තුරන් වෙනවාමයි කියන ඒ ප්‍රකාශය ලබා දෙමින් ඔබ සෙමට අල්ලාහ් දෙවියන් වහන්සේගේ සාමය සෞභාග්‍ය ඉමි වේවා කියා ප්‍රාර්ථනා කරමින් මන් නියඳ වෙනවා වා ආඛිර් දාවානා අනිල් හම්දුලිල්ලාහි රබ්බිල් ආලමීන් වස්සලාමු අලයිකුම් වරහ්මතුල්ලාහි වබරකාතුහු